ජේසුපීට ඔබ සියලු දෙනාටම මාරනාත ඉන්ටර්නැෂනල් ගොස්පල් මිෂන් යන ඉතාලි දේශය තුළ ඔබ සියලු කෙනාම ආදරයෙන් සහ සාදරයෙන් පිළිගන්නවා. අපි මේ සඳකාරී දෙවියන් වහන්සේගේ නාමය ඔසවමින් උන්වහන්සේට අපි নমස්කාර කරන්න යනවා. මම මේ নমස්කාර බාලක දෙවියන් වහන්සේට ප්‍රථමයෙන් යාඥා කරනවා. ස්වාමීන් වහන්සේගේ ශුද්ධ දයාතුල දෙවියන් වහන්සේ මේ ස්වාමීන් සඳකාරී දෙවියන් වහන්සේ අපි ස්වාමීන් කෙනෙකුට දෙවියන් වහන්සේ රැස්වලා ස්වාමීන් මේ කරන්න නමස්කාර වහන්සේලට බාර දෙපියානි මේ ස්වාමීන් ගායනා කරන සෑම ස්වාමීන් ගීතිකාවක්ම ස්වාමීන් ඔබ වහන්සේලට බාර කරන දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ නාමය ඔසවන්න ස්වාමීන් අපි සියලු දෙනාට මෙන්න දුන්නා ඒ උතුම් කරුණාවෙන් සද වහන්සේ ස්තුති කරනවා ස්වාමීන් ඔබ වහන්සේගේ ස්වාමීන් ශුද්ධ දයාතුල දෙවියන් වහන්සේ ඔබ වහන්සේ මෙතන ස්වාමීන් ක්‍රියා කරන අපට ස්තුති කරනවා ඔබ වහන්සේ ශුද්ධ දයාතුල සියලු දේ බාරක අපයි අදුතු මනාසී යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමෙන් නාමයෙන් ජේසුස් ආමෙන්. අපි හැමදාමත් වගේ දෙවියන් වහන්සේට අපේ සෑම පාප උන්වහන්සේට කියමින් ස්වාමිනේ අපි සතිය මුල්ලේම මේ අපේ ජීවිතයේ අපිට වුණා සෑම පාපයකට උන්වහන්සේට කියන්නේ මේ වෙලාවේ ස්වාමීන් මට අනුකම්පා කරන ජේසුනි මගේ මේ සතිය වුණා සෑම පාපයකට උන්වහන්සේ මට සමාව කමාව ලබා දෙන්න කියලා මේ වෙලාවේ දෙවියන් වහන්සේට ඔබ ඉන්න තැනින් දැනගසමින් දැක්කසමින් උන්වහන්සේට ඒ ඇස් වසමින් උන්වහන්සේට අවංක සිටි මුළු මහදවදින් මේ වෙලාවේ කියන්නේ හාලෙලුයා ස්වාමීන් මගේ දෙවියන් ඔබ වහන්සේ ස්වාමීන් වහන්සේ ස්වාමීන් පාප සදිවයන් ඔබ වහන්සේ ස්වාමීන් කල්වාරි කුරුසිය මගේ දෙවියන් වහන්සේ එල්ලේ වැගුරේ මගේ දෙවියන් වහන්සේ ස්වාමීන් ඒ ස්වාමීන් ඔබේ අපේ පාප නිසා දෙවියන් වහන්සේ ඒ කල්වාරි කුරුසිය වහන්සේගේ ඒ ශරීරයේ වැගුරේ උන්වහන්සේ කස පහරේ වේදනාව දුක් විඳේ ඒ වේදනාව දරාගත්තේ අපේ පාප නිසා උන්වහන්සේ ඒ පරිපූර්ණ ගොල්ගොතාවට යන්නේ ඒ ඔසවගෙන ගියේ ඒ අපේ පාප උන්වහන්සේගේ කලපිට තබාගෙන ඔසවගෙන උන්වහන්සේ ඒ කුරුසේ ගොල්ගොතාවට යන්නේ උන්වහන්සේ උසරගත්තේ ස්වාමීන් මට අනුකම්පා කරන කියලා උන්වහන්සේ කියන්නේ ඒ දෙවියන් වහන්සේ කොච්චර වේදනාව දැනුවේ උන්වහන්සේ ඒ අපේ ජීවිතය වෙනස් කරන පිණිසයි අපේ ජීවිතය අපේ පාපේ උන්වහන්සේ ගලවන පිණිසයි උන්වහන්සේ මේ සියලු දේ කරේ උන්වහන්සේ කුරුසියේ ගියේ ඒ අපි මේ වෙලාවේ ඔබ කියන්නේ ස්වාමීන් මට අනුකම්පා කරන ඔබගේ අපාක සිටි මුළු හදවතින් මේ වෙලාවේ කියන්නේ ඔබ දෙවියන් වහන්සේ කියන්නේ ස්වාමීන් මට අනුකම්පා කරන මගේ සිතින් කයින් වචනෙන් ක්‍රියාවේ මනසින් සිතුවිල්ලෙන් සෑම වචනයකට වහන්සේ මට අනුකම්පා කරන ජේසුනි වහන්සේ අනුකම්පා කරන දෙවියන් වහන්සේ මා පව කළා ඔබ මා උදෙසා ඒ ලේ වගුරා වහන්සේ දරුවෙක් කෙරුවා දෙවියන් වහන්සේ ස්වාමීන් ඒ ස්වාමීන් මගේ දෙවියන් වහන්සේ මම ස්වාමීන් වහන්සේ දරුවෙක් කෙරුවා මගේ දෙවියන් වහන්සේ ඒ මගේ ජීවිතය සම්පූර්ණ වෙනස් කළා උන්වහන්සේ දරුවෙක් වහන්සේ අරගෙන අපේ ජීවිත දෙවියන් වහන්සේ සමාව කමාව ලබා දුන්නා. හාලෙලුයා ස්වාමීන් වහන්සේ ශුද්ධ දේව දෙවියන් වහන්සේ අපේ ස්වාමීන් වහන්සේ සමාව කමාව ලබා දීලා ස්වාමීන් ඔබ වහන්සේ අනුකම්පා කරන සබ්‍රි ස්තුති කරන ස්වාමීන් ආමෙන්. අපි මේ වෙලාවේ ගායනා කරමු මා පව් කළා ඔබ මා උදෙසා ලේ වගුරා ඔබ දරුවෙකු කරා මගේ යේසුනි ඔබ දරුවෙකු කරා කියනවා ඒ ගීතිකාව වහන්සේට අපි මේ වෙලාව වහන්සේ නාමයට ඔසවමු. Kalvari
ඔබේ දරුවෙකු කෙරුවා මගේ යේසුනි ඔබේ දරුවෙකු කෙරුවා
එල්ලා ඒ මගේ පාපය දෙවියන් වහන්සේ උසුලාගත් ඒ ඔබ මලුකින් දැක්ක දෙවියන් වහන්සේ ඒ අපේ සෑම පාපය වහන්සේ බලු උසුලාගෙන දෙවියන් වහන්සේ අපේ සමාව ලබා දීලා උන්වහන්සේ මලුකින් නැගිට්ටා එකම දෙවියන් වහන්සේ ඒ උන්වහන්සේ පමණ දෙවියන් වහන්සේ ස්වාමීනි අපේ ජීවිතේ අපේ සමාව ලබා ජීවිතේ මගේ සෑම පාපේ මහන්සිය ඒ මාව ගලවෙන පිටේ මහන්සිය මෙච්චර වේදනාවක් උසාගත්තේ හායුණා ස්වාමීන් වහන්සේ ඒ ජීවමාන දිව්‍යන් වහන්සේ ඔබ වහන්සේ සරබල දායි සර පරාක්‍රම වහන්සේ එක්කම දෙවියන් වහන්සේ පමණයි ස්වාමීනි ඒ විශ්ව ලෝකාරයන වහන්සේ පමණයි දෙවියන් වහන්සේ ස්වාමීනි මගේ දෙවියන් වහන්සේ මට නම් කිසිවක් කරන්නට බෑ දෙවියන් වහන්සේ ඒ සියලු දේව ස්වාමීනි කරන්න පුළුවන් ඒ වහන්සේට පමණයි දෙවියන් වහන්සේ ඒ මගේ ජීවිත වහන්සේ සියල්ල ගන්න පුළුවන් දෙවියන් වහන්සේ ස්වාමීනි මගේ දෙවියන් වහන්සේ රාජ්‍යයේ ඒස් රාජ්‍යවාන වහන්සේ පමණයි දෙවියනි ඔබ වහන්සේ ස්වාමීනි මගේ දෙවියන් වහන්සේ නොමැති ජීවිතේ මට කල නැති දෙවියන් වහන්සේ ඔබ වහන්සේගෙන් තොර ජීවිතයක් අපේ නෑ මගේ දෙවියන් වහන්සේ මගේ දෙවියනි ඔබ වහන්සේ ස්වාමීනි අපිට කවුරුත් නෑ දෙවියන් වහන්සේ ඔබ වහන්සේ පමණයි දෙවියනි අපේ ඔබ වෙලා කියන්නේ ජීවිතේ මට සියලු දේ සැපේම එකම දෙවියන් වහන්සේ පමණයි කියලා ඔබ වෙලා දෙවියන් වහන්සේ කියන්නේ ස්වාමීනි දෙවියන් වහන්සේ ජීවිත ආශිර්වාද කරලා උන්වහන්සේ ඔබ නොමැති ජීවිතේ ඒ මට කල නැති වහන්සේ මේ වෙලා කියන්නේ ඒ ශුද්ධ මාර්ගය වහන්සේ වදලා ඒ ශුද්ධ මාර්ගය වහන්සේ දෙවියන් වහන්සේ ස්වාමීනි අපි මේ වෙලාවේ දෙවියන් වහන්සේට ගායනා කරමු මට නම් කිසිවක් කරන්නට බෑ සියල්ල කළ හැක්කේ ඔබට තමා කියන්නා ඒ ගීතිකාව මුළුම හදවතින් ඔබ මේ වෙලාවේ දෙවියන් වහන්සේට ගායනා කරමු
මාදිවිය එළේලා වහන්සේ තමා වගේ වහන්සේ මාදිවිය ඔසවන්නේ වහන්සේ තමා වගේ දෙවියනි ඒ ශුද්ධ මාර්ගය වහන්සේ තමා ඒ ස්වර්ගික මාර්ගය වහන්සේ පමණයි දෙවියන් වහන්සේ අපේ එළේලා වහන්සේ මාදිවිය ඒ ඔසවන්නේ වහන්සේ තමා දෙවියනි අපි දෙවියන් වහන්සේ නාමයෙන් වහන්සේ මේ වෙලාවේ අපි දෙවියන් වහන්සේ අපි
Gini
කියවන්න යනවා. ඔබ සෑම කෙනාම ගීතාවලිය 93 වෙනි පරිච්ඡේදය මේ වෙලාවේ කියවන්න යනවා. ඔබ සෑම කෙනාම බයිබල් අරන් මේ වෙලාවේ 93 වෙනි පරිච්ඡේදය පෙරලා ගන්න. ගීතාවලිය 93 වෙනි පරිච්ඡේදය. පොළවේ රජු ස්වාමින් වහන්සේ. ස්වාමින් වහන්සේ රජකම් කරනසේක. උන්වහන්සේ මහිමා ශ්‍රිය පැලද සිටිනසේක. ස්වාමින් වහන්සේ පැලද සිටිනසේක. උන්වහන්සේ ශක්තිය නැමැති ඉඟපටිය බැඳගෙන සිටිනසේක. ලෝකයේද නොසෙල්වෙන ලෙස පිහිටා තිබේ. ඔබගේ සිංහාසන ආදී පටන් පිහිටා තිබේ. ඔබ සදාකාලයේ පටන් සිටිනසේක. ස්වාමිනී ජල ධාරාව නැගුණෝය. ජල ධාරාව ශබ්ද නැගුවෝය. ජල ධාරාව රැළ නැගිති. මහත් ජල ഘോഷාවන්ටත් මුහුදේ බලවත් රැළවලටත් වඩා උසස් ස්ථානයේ ස්වාමින් වහන්සේ බලවත්ය. ඔබගේ ශික්ෂා ඊතා ස්ථිරය. ස්වාමිනී සදාකල්ම ශුද්ධකම ඔබගේ ගෘහයට බොහෝ වන්නේය. ආමෙන් ආමෙන් ආමෙන්. හාලෙලුයා. මේ වෙලාවේ සාර සිස්ටර් කියන්න යනවා දේව වචනේ උදෙසා යාඥා කරන්න කියලා. දිව්‍ය මහත්ට ස්තුති කරන ස්වාමී අද දවස් අපි සියලු දෙනාට වහන්සේ අද දවසේ ඉන්න දුන්න උතුම් කරුණාව නිසා ස්තුති කරනවා තාත්තේ. අපි මේ තාත්තේ කෝපමන මේ ඉතාලියේ අද දවසේ ප්‍රශ්න තුනක් තාත්තේ අපි මේ සුළු දෙනාට හරිද වහන්සේ එකතු වෙන දුන්න නිසා ස්තුති කරනවා තාත්තේ. ඔබ වහන්සේ බලවත්යි තාත්තේ. ඔබ වහන්සේට ස්තුති කරනවා. ඔබ වහන්සේට මහිමේවා තාත්තේ. ඔබ වහන්සේ සදාකාලයට අපි සමග ඉන්න නිසා ස්තුති කරනවා තාත්තේ. ස්තුති කරනවා. හාලෙලුයා. හාලෙලුයා තාත්තේ. අද දවසේ තාත්තේ අපේ මේ දේව වචනේ ඔබ වහන්සේට ප්‍රතිචාරි බාරගෙන තාත්තේ දේවගතතුමා වහන්සේට බාරගෙන තාත්තේ යාලගේ මුඛේ මිට වෙන වචනේ තාත්තේ අපිට තාත්තේ කහය තාත්තේ අපිට ස්ථිර වෙන්න තාත්තේ අපිට හැදෙන්න අපිට දෙයක් තේරුම් ගන්න දෙන්න කියලා වහන්සේට බාරගෙන තාත්තේ ඒ වගේම තාත්තේ අද මේ මෙතන තාත්තේ ඉන්න අපි සියලු දෙනාම තාත්තේ සතුටින් ඉන්නේ තාත්තේ ඔබ වහන්සේ අපි වෙනුවෙන් තාත්තේ ඊයේ දවසේ තාත්තේ අප වෙනුවෙන් ඔබ වහන්සේ තාත්තේ ඔබ වහන්සේ අපි කුසගාසේ තාත්තේ මා වෙනුවෙන් අප වෙනුවෙන් ඔබ වහන්සේ ජීවිතේ පුත කරේ තාත්තේ ඔබයි තාත්තේ සමහර මිනිස්සු දෙක ගානේ නේ ස්වාමී අපිට මතක් වෙනවා තාත්තේ අපි එදා එතන හිටියේ නේ ස්වාමී අද දවස් ඔබ වහන්සේගේ පාමුල තාත්තේ අපේ සියලුම වැරදි අපි පිටාගේ තාත්තේ දුරු කරගෙන ඔබ වහන්සේගේ පාමුල සදාකාලයට මිනිස්සු අපි බලාගෙන ඉන්නවා තාත්තේ ඒ වගේ ඔබ වහන්සේට බාරගෙන තාත්තේ ස්වාමී ඔබ වහන්සේ කරුණාව තබන තාත්තේ මේ මෙතන ඉන්න සියලු දෙනාටම තාත්තේ ඔබ වහන්සේ තාත්තේ අත්ගස්සන්න දේවගතතුමාගේ තාත්තේ මුකයට දෙන්න ස්වාමී ඒ වචනේ අපිට තාත්තේ අදහ ගන්න පුළුවන් වුණාට ඔබ වහන්සේ දෙන්න තාත්තේ ඔබ වහන්සේ ඒ වගේම තාත්තේ අපිට ඉස්සෙල්ලා තාත්තේ ඔබ වහන්සේගේ වචනේ සුද්ධාතන මහන්සේ ශ්‍රේණි ඔබ වහන්සේම මෙතන කමන් කරන් තාත්තේ ඔබ වහන්සේ මේ අන්ධකාර බල වේගට නාසර යේසුස් වහන්සේගේ දේවල් බය හාලෙලුයා තාත්තේ ඔබ වහන්සේට බාරගෙන අපි සියලු දෙනාම බාරගෙන තාත්තේ ඔබ වහන්සේගේ දේවලින් අපි වසා ගන්න තාත්තේ ඔබ වහන්සේගේ දේවලින් ඔළුවෙන් අපු දෙකට වසන් තාත්තේ ඔබ වහන්සේට බාරගෙන තාත්තේ මේ සියල්ල ඔබ වහන්සේට බාරගෙන තාත්තේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමේන්. හාලෙලුයා. සුද්ධ වේවා දෙවියන් වහන්සේට දවස් නිසා ස්වාමීන් වහන්සේට අනේක වාරයක් සුදී අපි හැම කෙනෙක්ම මේ වෙලාවේ දෙවියන් වහන්සේගේ වචනය අපි මේ වෙලාවේ අසංචනවා. උන්වහන්සේ මොනවාද දවසේ අපි වෙනුවෙන් තබලා තියෙන පණිවිඩය කියලා අපි මේ වෙලාවේ අපි බලන්න යනවා. හාලෙලුයා. ස්වාමීන් වහන්සේ අපත් උන්වහන්සේ ඊයේ තදත් සදාටම උන්වහන්සේ එක හා සමානව උන්වහන්සේ අප අතරේ වැඩ සිටින දෙවියන් වහන්සේ. ආමෙන්. උන්වහන්සේ කවදාකවත් වෙනස් වෙන්නේ නැති දෙවියන් වහන්සේ. හාලෙලුයා. ස්වාමීන් වහන්සේ අපේ සහෝදරී යාංචා කරා වගේ අද මිනිස්සුන්ට අමතක වෙලා තියෙන ස්වාමීන් වහන්සේගේ කැපවීම ස්වාමීන් වහන්සේ ඔබ මා වෙනුවෙන් ස්වාමීන් වහන්සේ ඒ කරාව ඒ පුදුම කැපවීම අද ගොඩාක් අයට අමතක වෙලා තියෙනවා. අද දන්නවා අපි දන්නවා ඔය කියලාට පාස්කු දවසේ කිව්වම
දෙවියන් වහන්සේට යාංචා කරන්න මිනිසෙක් නෑ. නමුත් ස්වාමීන් වහන්සේ ඒ පාස්කු දවස කියලා සුබපතන්ට ඒ පාස්කු දවස කියලා මනුෂ්‍යනද පාටිදාන්ට එක සමරන්ට බේබදුකම් සල්ලාලකම් කරන්නට අද ගොඩාක් මිනිස්සු ඉන්නවා. නමුත් දෙවියන් වහන්සේට ඇවිල්ලා උන්වහන්සේගේ මේ පාස්කු දවසට උන්වහන්සේට යාංචා කරන්න උන්වහන්සේට ස්තුති කියන්න මම වෙනුවෙන් වහන්සේ කුරුසෙට ගිහිල්ලා ගැලවීම ගෙනාවට ස්තුති කියන්න අද ගොඩක් වෙලාවට මිනිස්සු අපොහසත් වෙලා තියෙනවා. හලෙලුයා. අපි දෙවියන් වහන්සේට අපි හෙට දවසේ උන්වහන්සේගේ උත්ථානය අපි සමරන්න යනවා. අපි ඊයේ දවසේ ස්වාමීන් වහන්සේගේ ඒ පාස්කුව අපි මෙනෙහි කරා. අපි හෙට දවසේ උන්වහන්සේගේ උත්ථානය සමරන්න යනවා. හලෙලුයා. අපේ ජීවිතේ වැදගත්ම දවස තමයි උන්වහන්සේ මලොන්ගෙන් උත්ථාන වූ දවස, නැගිට දවස. හලෙලුයා. මේක තමයි අපේ ජීවිතේ තියෙන උතුම්ම මංගල්‍ය වේ යුත්තේ. හලෙලුයා. මොකද උන්වහන්සේ මලොන්ගෙන් උත්ථාන වුණේ නැත්තම් අපිට මොනවද කියන්නේ සදාතන ජීවිතයක් නෑ. නැත්තම් අපේ මේ ගමන කිසිම ප්‍රයෝජනයක් නෑ. මොකද උන්වහන්සේ මේ ලෝකෙට ආපු හැම කෙනෙක්ම හැම ශාස්ත්‍රවරයෙක්ම මැරිලා ගියා. නමුත් ස්වර්ගයේ ඉඳලා ආපු දෙවියන් වහන්සේ උන්වහන්සේ මලොන්ගෙන් උත්ථාන වෙලා උන්වහන්සේ පෙන්වුවා මරණය පරාජය කරගෙන උන්වහන්සේ නැගිට්ටයි කියලා. ඒක තමයි දේවත්වයේ ස්වභාවය. උන්වහන්සේ දේවත්වයට ආවා. හලෙලුයා. ඉතින් මේ පොළොවට ඇවිල්ලා එක එක ධර්මතාවයන් ගෙනාපුවය දෙවිවරු කියපු අය හැම කෙනෙක්ම මැරිලා කුණු වෙලා ගියා. අද මිනිස්සු ගොඩක් කරලා අදහන දෙවිවරු මේ හැම කෙනෙක්ම කුණු වෙලා එක එක විදියට මැරිලා ගියා. නමුත් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ උන්වහන්සේගේ ශරීරය මැරුණේ නෑ. උන්වහන්සේගේ ශරීරය කුණු වුණේ නෑ. උන්වහන්සේ දවස් 3න් උන්වහන්සේ නැවත නැගිට්ටා. හලෙලුයා. එහෙනම් අපි අදහන දෙවියන් වහන්සේ මලවුන්ගේ දෙවි කෙනෙක් නෙමෙයි. අපි අදහන්නේ ජීවතුන්ගේ දෙවියන් වහන්සේ කෙනෙක්. ජීවමාන දෙවියන් වහන්සේ කෙනෙක්ව අපි අදහන්නේ. හලෙලුයා. අද උන්වහන්සේ මේ පොළොවට ආවේ උතුම් ගැලවීමක් දෙන්න. ආමෙන්. හලෙලුයා. උතුම් ගැලවීමක් උන්වහන්සේ මේ පොළොවට දෙන්න උන්වහන්සේ ආවේ. අපි බලමු මතේ පොතේ 20 වෙනි පරිච්ඡේදයේ 20 ඉඳලා 24ට අපි කියවමු. ශ්‍රී මතේතුමාගේ සුභාරංචිය 20 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදයේ සිට එකල සෙබෙදෙගේ පුත්‍රයන්ගේ මව් ඇගේ පුත්‍රයන් සමග උන්වහන්සේ ළඟට ඇවිත් নমස්කාර කොට වරයක් ඉල්ලුවාය. උන්වහන්සේ නුඹට ඕනෑ කුමක්දයි ඈගෙන් ඇසූසේක. ඈද ඔබගේ රාජ්‍යයේදී මේ මාගේ පුත්‍රයන් දෙදෙනාගෙන් එක්කෙනෙක් ඔබගේ දකුණු පැත්තේද එක්කෙනෙක් වම් පැත්තේද හිඳ ගන්නට නියම කළ මැනවයි කීවාය. නමුත් යේසුස් වහන්සේ උත්තර දෙමින් නුඹලා ඉල්ලන්නේ කුමක්දයි නුඹලා දන්නේ නැත. මා බොන්ට යන කුසලානෙන් බොන්ට නුඹලාට පුළුවන්දයි ඇසූසේක. අපට පුළුවනයි ඔව් උන්වහන්සේට කීවෝය. උන්වහන්සේ ඔවුන්ට කතා කොට ඒකාන්තයෙන් නුඹලා මාගේ කුසලානෙන් බොන්නෝය. නමුත් මාගේ දකුණු පැත්තේ වම් පැත්තේද ඉන්ටදීම මට අයිති නැත. එහෙත් මාගේ පියාණන් විසින් ඒවා යමෙකුට නියම කරන ලද්දේද ඔවුන්ට යයි කීසේක. එවිට දස දෙනා ඒ අසා ඒ සහෝදරයන් දෙදෙනා ගැන කිපුණෝය. ආමේන්. මෙතන දස දෙනා කියලා කියන්නේ ස්වාමීන් වහන්සේගේ ඒතකොට ගෝල දස දෙනෙක් ස්වාමීන් වහන්සේ තෝරගෙන හිටියා. මේ දස දෙනා තව දෙන්නෙක් එකතු වෙද්දී ඒගොල්ලන්ට පොඩි තරහකුත් එන්නේ නැති නේද? ස්වාමීන් වහන්සේගේ දකුණු පැත්තේ ඉන්න අවසර ඉල්ලනවා. ඒගොල්ලන්ගේ අම්මයි සෙවදිගේ පුත්‍ර දෙදෙනා ඒගොල්ලන්ගේ අම්මා ඇවිල්ලා ඉල්ලනවා ස්වාමීන් වහන්සේගේ දකුණු පැත්තේ ඉන්න. ගොඩක් වෙලාවට මේ වගේ පාකරන දෙවියන් වහන්සේ ළඟට ඔබ ලං වෙද්දී ගොඩක් අය ගොඩක් වෙලාවට ඔබ ගැන කිපෙනවා, තරහ ඇති වෙනවා. මේක සාමාන්‍ය දෙයක්. ස්වාමීන් වහන්සේගේ ඒ ගෝලෙන්ටත් මේක ඇති වුණා. හලෙලුයා. ඉතින් ඔබ දෙවියන් වහන්සේ ළඟට ලං වෙන්න ගොඩක් වෙලාවට
ස්වාමීන් වහන්සේ ළඟට ලං වෙච්ච කෙනෙක් ඊර්ෂ්‍යා කරන්න පුළුවන්. මේක සාමාන්‍ය දෙයක්. ඇවිල්ලා මේ සෙබෙදීගේ පුත්‍රයන්ගේ මව ඇගේ පුත්‍රයන්ට ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලනවා ස්වාමිනී මට එක වරයක් දෙන්න, වරමක් දෙන්න, එක අවස්ථාවක් දෙන්න. මොනවාද අවස්ථාවක් දෙන්න කියලා කියන්නේ? මගේ දරුවෝ ඔබත් එක්ක ඔබගේ රාජ්‍යයට ඇතුල් වෙන්න ඕනේ. මගේ දරුවෝ ඔබත් එක්ක ඔබේ රාජ්‍යයට ඇතුල් වෙන්න ඕනේ. එක්කෙනෙක් වම් පැත්තේ එක්කෙනෙක් දකුණු පැත්තේ ඉන්න ඕනේ. හalleluya. දැන් අපි දෙමව්පිය කෙනෙක් අපි හැම කෙනෙක්ගේම බලාපොරොත්තු එක තමයි නේ. තමන්ගේ දුව කවුරුත් හදනවද දරුවෙක් අම්මා කෙනෙක් හදනවද කවදාවත් මේ දරුවා ගිහිල්ලා කාණු සුද්ධ කරන කෙනෙක් වෙන්න ඕනේ කියලා නේද? නේද? මේ ටොයිලට් සුද්ධ කරන කෙනෙක් වෙන්න ඕන. නැත්නම් පාරවල් අතු ගන්න කෙනෙක් වෙන්න ඕන කියලා. නැත්නම් නගර සභාවක වැඩ කරන කෙනෙක් වෙන්න ඕන. හැබැයි මෙහෙ නම් නගර සභාවක වැඩ කරන්නත් හරි අමාරුයි. නගර සභාවක වැඩ කරනවා කියන්නේ මේ රටවල හොඳ රස්සාවක්. නමුත් අපි ලංකාවේ දිහා බැලුවොත් නගර සභාවක වැඩ කරනවා කියන්නේ නේද කුණු පෙරාගෙන කුණු නාගෙන කවුරු මොන දෙමව්පියෙක්වත් ඒ නගර සභාවේ වැඩ කරන දෙමව්පියෙක්වත් හදන්නේ නැහැ තමන්ගේ දරුවෙක්ව නගර සභාවක වැඩ කරන්න ඕනේ කියලා. හදන්නේ උසස් ස්ථානයට යන්න ඕනේ. පුළුවන් නම් ජනාධිපති කෙනෙක් කරන්න. පුළුවන් නම් අගමැති කෙනෙක් කරන්න. පුළුවන් නම් මැති ඇමතිවර කෙනෙක් කරන්න. අද උසස්ම නේද? අද හොඳට ආදායම ගන්න පුළුවන් රස්සාවල් ඒවා. ඉතින් මේ වගේ තමන්ගේ දරුවා දියුණුවෙන් ඉන්න. දැන් මේ අම්මා යහපත් දෙයක් බලාපොරොත්තු වෙනවා. යහපත් දෙයක්. ලෝකේ දෙයක් නෙමෙයි. බලාපොරොත්තු වෙන ස්වාමීන් වහන්සේ ළඟට ඇවිල්ලා කියනවා ස්වාමිනේ මගේ දරුවෝ දෙන්න ඔබගේ දෙපැත්තේ ඉන්න ඕන රාජ්‍යයේදී. ස්වර්ග රාජ්‍යයේදී එක්කෙනෙක් වම් පැත්තේ එක්කෙනෙක් දකුණු පැත්තේ ඉන්න ඕන. හalleluya. අද ඔබගේ දරුවෝ හදන්නේ මේ වගේ ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයේ ඉන්නද? මේ වගේ ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයේදී ඉතින් අද අපේ බාලම දුවත් නමස්කාර කරන්න පටන් ගත්තා. දෙවියන් වහන්සේට ස්තුති වේවා. හalleluya. අපි යාට හොඳ අපොලසන්නාය දෙවියන් වහන්සේ තුළ හොඳ ආරම්භයක් ස්වාමීන් වහන්සේ තුළ ස්තුති වේවා. ඉතින් සන්තෝෂයි. මොකද දරුවෙක් යන්න ඕන ස්වාමීන් වහන්සේගේ ස්ථානයේ උපරිම තැනට යන්න ඕන. හැම කෙනෙක්ම ස්වාමීන් වහන්සේව අදහපු හැම කෙනෙක්ම හිතන්න ඕන මගේ මමත් එතනට යන්න ඕන. මගේ දරුවොත් එතනට යන්න ඕන. හalleluya. මේ අම්මා යහපත් බලාපොරොත්තුවක් ඇති කර ගන්නවා. මගේ දරුවෝ දෙන්න ඉන්න ඕනේ ස්වාමීන් වහන්සේගේ දකුණු අත පැත්තේ වම් අත පැත්තේ ඉන්න ඕන. හalleluya. ඉතින් ගොඩක් වෙලාවට නේද අපි බංකරට දරුවෝ හදනවා. දැන් නේද බංකරට මාස්ටර් වගේ දේශනා කරන්න ඕනේ, සේවය කරන්න ඕනේ, ශිෂ්ට වගේ දේශනා කරන්න ඕනේ, සේවය කරන්න ඕනේ කියලා හදන එක යහපත්. හalleluya. ඊට වැඩි ඉහළට ඔබගේ දරුවා යන්න ඕන. ඔබත් ඊටත් වැඩි ඉහළට යන්න ඕන. ඒක තමයි ස්වාමින් වහන්සේගේ කැඳවීම. ඉතින් මේ යහපත් බලාපොරොත්තුවට ස්වාමින් වහන්සේ මොකද්ද දෙන උත්තරය? නුඹ අහන්නේ මොනවාද? නුඹ මේ ඉල්ලන්නේ පොඩි දෙයක් නෙමෙයි. නුඹ ඉල්ලන්නේ මේ සුළුබඩු දෙයක් නෙමෙයි. මගේ ප්‍රේමවන්ත සහෝදරයා සහෝදරිය දුවේ පුතේ ගැලවීම කියන්නේ සුළුපටු දෙයක් නෙමෙයි. අපි දකිනවා ගොඩක් මිනිස්සුන්ට ගැලවීම ආරක්ෂා කරගෙන ඉන්න බෑ. නේද? අපි දකිනවා ගැලවීම අතහැරලා යනවා ගොඩක් මිනිස්සු. දන්නේ නැහැ තමන් අතහැරලා කියලා තම කරාට දන්නේ නැහැ. තමන්ගේ ඇයි තමන්ගේ තියෙන හෘද සාක්ෂිය යක්ෂය විසින් මරලා යක්ෂය විසින් විනාශ කරලා. ඒක නිසා පවුවක් අය දන්නේ නැහැ. හිතාගෙන ඉන්නවා මම ගැලවුණා. මම දැන් ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්න යනවා. වතුර බෞද්ධිස්මේ ලැබුවා. මම දැන් දෙවියන් වහන්සේගේ ඒ ගැලවීමේ යාක්ෂාව කිව්වා. දැන් මම ස්වර්ග රාජ්‍යයට ඇතුල් වෙන්න යනවා කියලා ගොඩක් අය හිතාගෙන ඉන්නවා. කවදාකවත් එහෙම වෙන්න යන්නේ නැහැ. මෙතන ස්වාමීන් වහන්සේ ඊ타ත්ම බරපතල දෙයක් උන්වහන්සේ මෙතන කතා කරනවා. මේ මම ඇවිල්ලා කියපුවම එක්කෙනෙක් ඔබගේ දකුණු පැත්තේ එක්කෙනෙක් වම් පැත්තේ හිදෙන්න නියම කළ මැනවයි කීවේය. නමුත් ස්වාමීන් වහන්සේ උත්තර දෙමින් නුඹලා ඉල්ලන්නේ කුමක්දයි නුඹලා දන්නේ නැත.
මා බොන්ට යන කුසලානෙන් බොන්ට නුඹලාට පුළුවන් දැයි ඇසූසේක. මා බොන්ට යන කුසලානෙන් බොන්ට නුඹලාට පුළුවන්ද? ඇයි ඒ? ස්වාමීන් වහන්සේගේ පැමිණීමට ප්‍රථමයෙන් යෙසායා දිවස්පතිවරයා ඒ වගේම නොඑක් දිවස්පතිවරු උන්වහන්සේගේ මරණය ගැන උන්වහන්සේගේ දුක් විඳීම ගැන දේශනා කරනවා. උන්වහන්සේගේ දුක් පාත්‍රය ගැන ඉතාමත්ම අමාරු විදියට උන්වහන්සේගේ සේවය කරන්ට යනවා. උන්වහන්සේ ඉතාමත්ම අමාරු විදියට උන්වහන්සේගේ මරණයට උන්වහන්සේ ලක් වෙන්න යනවා කියලා උන්වහන්සේට ප්‍රථමයෙන් ආපු හැම දිවස් ප්‍රසාදිවරයෙක්ම හැම අනාගත වක්තු කෙනෙක්ම දේශනා කරනවා. එහෙනම් ස්වාමීන් වහන්සේ කියනවා ඇයි එහෙම කියන්නේ? ස්වාමීන් වහන්සේ එහෙම කියන්නේ උඹලා අහලා නැද්ද? මගේ උඹලා දන්නේ නැද්ද මම මේ කරන්න යන දේ? අද ගොඩක් වෙලාවට අපි දන්නවා ස්වාමීන් වහන්සේගේ කැමැත්ත මොනවද කියලා. අද මිනිස්සු ගොඩක් වෙලාවට මේ ස්වාමීන් වහන්සේගේ ගමන සැහැල්ලුවට, සෙල්ලමට, විනෝදයට අද ලක් වෙලා තියෙනවා. අපි අද දැක්කොත් ගොඩක් වෙලාවට ක්‍රිස්තුස් අද ගොඩාක් සේවය කරනවා. ඇයි සේවය කරන්න කියලා අහුවොත් මට රස්සාවල් හරියන්නේ නැහැ. රස්සාවල් කරාට වැඩක් නැහැ. නැත්තම් මට කිසිම මම කියන්නේ මගේ ජීවිතයේ කිසිම පළක් නැහැ. නේද? ස්වාමීන් වහන්සේගේ සේවය කරන්න ඕනේ ඔබට රස්සාවක් හරියන්නේ නැති නිසා නෙමෙයි. ඔබගේ ජීවිතයේ කිසි පළක් නැති නිසා නෙමෙයි. ස්වාමීන් වහන්සේගේ සේවය කරන්න ඕන. තවත් ඔබට තියෙන ආශාව දෙවියන් වහන්සේට සේවය කිරීමට තියෙන ආශාව ඇති වෙන්න. නැත්නම් ඔබගේ ජීවිකාව කරගන්නත් නෙමෙයි ස්වාමීන් වහන්සේගේ සේවය ඔබ තුළ ඇති වෙන්න ඕන. ඔබට ආශාවක් ඇති වෙන්න ඕනේ. මම දෙවියන් වහන්සේගේ සුභාරංචිය මම ප්‍රකාශ කරන්න යනවා. හalleluya. මේ බයිබලයේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ ස්වාමීන් වහන්සේගේ සුභාරංචිය මනුෂ්‍යයාට ප්‍රකාශ කිරීමට. වචනය තියෙන්නේ ස්වාමීන් වහන්සේගේ සුභාරංචිය නැත්නම් යහපත්කම අපිට දේශනා කරන්න. මේ වචනේ මුලින් ඉඳලා අගට වෙනකම් තියෙන ඒ දේ තමයි. මේ වචනේ හැම තැනක්ම උන්වහන්සේ පැහැදිලිව උන්වහන්සේ සඳහන් කරලා තියෙනවා මිනිස්යාට කොහොමද ජීවත් වෙන්න උපකාර වෙන්නේ. මිනිස්යාගේ ගැළවීමට අවශ්‍ය සියලුම කාරණා උන්වහන්සේගේ වචනේ සඳහන් වෙලා තියෙනවා. උන්වහන්සේගේ වචනේ යොමු කරලා තියෙනවා. ඒක මිනිස්යාට ප්‍රමාණවත් වෙන්න දේව වචනය මනුෂ්‍යයට ප්‍රමාණවත් වෙන්න ස්වාමීන් වහන්සේ මනුෂ්‍යයට වචනේ දීලා තියෙනවා. අපි තව යන්න ඕනේ නැහැ එලිදරව්වල් වාගෙන නේද? පේන කියන මනුෂ්‍ය පස්සේ යන්න ඕනේ නැහැ. ශාස්ත්‍රකාරයෝ පස්සේ යන්න ඕනේ නැහැ. මේකේ අපි අනාගතය ගැන කතා කරනවා. දෙවියන් වහන්සේගේ වචනේ අපි අපේ අනාගතය ගැන කතා කරනවා. අපේ ගැලවීම ගැන කතා කරනවා. අපි කරන්න ඕන දේ ගැන කතා කරනවා. අපිට අවශ්‍ය සෑම දෙයක්ම මේ දෙවියන් වහන්සේගේ වචනේ සඳහන් වෙලා තියෙනවා. අපිට තවත් පොත්පත් කියවන්න ඕනේ නැහැ. තවත් මිනිස්සුන්ගේ දැනුමක් අරගෙන අපි පස්සේ යන්න අවශ්‍යතාවයක් නැහැ. ඇයි? ස්වාමීන් වහන්සේ උගත් නෝගත් දාසි නිර්දාසි හැම කෙනෙකුටම පොහොසත් දුප්පත් හැම කෙනෙකුටම අදාළ වෙන පරිදි තේරුම් ගන්න පුළුවන් පරිදි උන්වහන්සේ මේ වචනය මිනිස්යාට ලියලා දීලා තියෙනවා. මේක ලියලා දීලා තියෙන්නේ දේව අනුභවයෙන්. මේක ලියලා දීලා තියෙන්නේ ස්වාමීන් වහන්සේ පැහැදිලි ලෙස උන්වහන්සේ මිනිස්යාට තේරුම් ගන්න ආකාරයෙන් උන්වහන්සේගේ මඟ පෙන්වීමෙන් උන්වහන්සේ එළිදරව්වක් හැටියට මඟ පෙන්වීමක් හැටියට ගැලවීමේ මාවතක් හැටියට උන්වහන්සේ අපිට මේ වචනය උන්වහන්සේ සඳහන් කරලා තියෙනවා. හalleluya. නමුත් ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මේ වචනය හරි අමාරුයි දරන්න. මේ වචනය තුල මනුෂ්‍යයට ජීවත් වෙන්න අමාරුයි. මනුෂ්‍යයට සෙල්ලමකට අරගෙන තියෙනවා. දෙවියන් වහන්සේගේ මේ ගමන, දෙවියන් වහන්සේගේ මේ ගැලවීම මනුෂ්‍යයට විහිළුවකට ලක් කරගෙන තියෙනවා. පැහැදිලිද? දැන් මට ඊයේ දවසේ මම අපි රස්සාව කරන්න ඕනේ මේ රටේ රැකියාව කරන ස්ථානයේදී. ඉතින් ඔක්කොමලා දැන් වැඩ ඇරිලා යද්දී කියාගෙන යනවා බොන පාස්කුවා.
සුබ පාස්කු මංගල්‍යයක් වේවා සුබ පාස්කු මංගල්‍යයක් වේවා මට සුබ පතන්න එනවලගේ මම අහන්නේ ඔබ පාස්කු මංගල්‍යයක් කියලා මට කියන්න උඹට සුදුසුකමක් තියනවද උඹට සුදුසුකමක් තියනවද මට පාස්කු මංගල්‍යයක් කියලා කියන්න ඔබ අඩුම ගානේ ඔබ සභාවකට යන්නේ නැහැ දෙවියන් වහන්සේට යාච්ඡාවක් කරන්නේ නැහැ දෙවියන් වහන්සේව හොයන්නේ නැහැ හැමදාම රැකියාවට આવත් ඔබ කරන්නේ දෙවියන් වහන්සේගේ නම කියලා බයින් එක නැත්තම් ගැත වචනෙන් කතා කරන එක උඹට සුදුසුකමක් තියනවද මට සුබ පාස්කු මංගල්‍යයක් කියලා කියන්න අපිට සුදුසුකමක් තියනවද ඒ කෙනාට සුබ පාස්කු මංගල්‍යයක් කියලා කියන්න මට පාස්කු මංගල්‍යයක් කියලා කියන්නේ මං කව බෝර නතාලි කියලා උඹට සුබ නත්තල් උත්සවයක් වේවා කියලා කිව්වා. ඉතින් ඇත්තනේ. නේද? ඇත්තනේ. අපිට සුබ බදන්න බෑ. යෝහන් පොතේ පළවෙනි පරිච්ඡේදයේ යෝහන් පොතේ පළවෙනි පරිච්ඡේදයේ කියන විදිහට අපිට සුබ සිද්ධ වේවා කියලා කියන්න බෑ දෙවියන් වහන්සේව පිළිගන්නේ නැති කෙනෙකුට. දෙවියන් වහන්සේගේ වචනේ පිළිගන්නේ නැති කෙනෙකුට අපිට එයාට සුබ ඉල්ලලා යාත්‍රා කරන්නත් බෑ. අපිට පුළුවන් එයාට ගැළවීම දෙන්න කියලා යාච්ඡා කරන්න. හalleluya. මෙතන හැම කෙනෙක්ම අද ලෝකයේ මිනිස්සයා ස්වාමීන් වහන්සේගේ මේ ගැළවීම සුළු කොට දක්වලා තියෙනවා. මේ අම්මා හිතුවා හරි සුළු දෙයක්. මම ගිහිලා ක්‍රිස්තුස් වහන්සේගෙන් ඉල්ලනවා වරමක්. වරමක් කියන්නේ මේතන දැන් මේ අපේ සිංහල භාෂාවෙන් ලියලා තියෙන නිසා වරමක් කියන්නේ මොනවද කියන්නේ ආයාචනයක් කරනවා. මගේ දරුවෝ දෙන්න ඔබගේ රාජ්‍ය දෙපැත්තෙන් තියාගන්න දකුණු පැත්තෙන් වම් පැත්තේ කවුරුත් කැමති නේද රජුරුවන්ගේ දකුණු පැත්තේ මගේ පුතෙක් ඉන්නවා මහා ඇමති මගේ ලොකු පුතා නේද මුදල් ඇමති මගේ පොඩි පුතා කියලා කියන්න ඕන අම්මා කෙනෙක් කැමති මේ වගේ ගිහිලා ඉල්ලපුවම ස්වාමීන් වහන්සේ කියනවා නුඹ ඉල්ලන්නේ කුමක්ද කියලා නුඹ දන්නේ නැත මා පොට්ටේන කුසලානේ නුඹලාට නුපුරවන්නේ ඇසුසේක නුපුරවන්නේ ඇසුසේක බලන්න බොන්න පුළුවන් මං වින්දා වගේ දුක් විඳින්න පුළුවන් අද අපිට පුළුවන් යේසුස් වහන්සේ කරපු සේවය අපිට කරන්න පුළුවන් නේද මම වුණත් දෙවියන් වහන්සේගේ සේවය කරන්න දැන් මහානයක් සූදානම් කරගෙන තියෙනවා නේද? කාර් එකක් අරගෙන තියෙනවා. සේවය කරන්න. හරි ලේසි. නමුත් ස්වාමීන් වහන්සේ රටවල් වලට ගිහිල්ලා ඊශ්‍රායල් දේශය ඇතුළෙම නොඑක් තැන් වලට ගිහිල්ලා කඳු හෙල් නැගලා උන්වහන්සේ දේශනා කරා. අද අපිට ස්ථානයක් නැත්නම් අපිට දේශනා කරන්න බෑ අද. මයික් එකක් නැත්නම් අපිට අද කතා කරන්න බැරි වෙලා තියෙනවා. මේ මයික් එකේ ශබ්ද පොඩ්ඩක් වැඩි කරන්න බැරිද? ශබ්ද එන්නේ නැහැ. මට අලුත් වැඩි කරන්න තව චුට්ටක් වැඩි කරන්න. හරි. දැන් පොඩ්ඩක් රිවර්ස් තියන්න. බේස් පොඩ්ඩක් අඩු කරන්න. මේ වගේ තමයි. ඒක හොඳට හදා ගන්න ඕනේ කටහඬ යන්න. මේ වගේ තමයි අද අපේ සේවය. අමාරු සේවයක්. ස්වාමීන් වහන්සේ තුල කැපවිච්ච සේවයක්. හalleluya. අද ඔබ ගොඩාක් බොහෝ දුර ඉඳලා එනවනම් පැය ගණන් ලත වෙලා ඇවිල්ලා මෙතන පැයක් ඉන්න. ඔබ මංගලට පැයකමාරක් නාස්ති කරන මිනිස්සෙක් වෙන්න පුළුවන් නේද? අපිටත් එහෙම තමයි මංගලට අපි උදේ නැගිටලා ඉසෙල්සුරාලා උදේ නැගිටලා ඉඳන් වෙලාව බල ඉන්නවා කොයි වෙලාවෙද යන්නේ සභාව හදලා නමස්කාරය කරන්න. ඇත්ත. මං හිතනවා උනන්දුව තියෙන ඔබත් එහෙම තමයි නේ. හෙට දවස් නේද? හැමදාම කල්පනා කරලා සෙන්සුරාලා එන්නේ කවද්ද? ඉරිදා එන්නේ කවද්ද? මේ තමයි. මම දන්නවා ඔයගොල්ලෝගේ හදවතේ තියෙන දේ. ආසාවයි. ඇයි? අපිට අවස්ථාවක් ලැබෙනවා ස්වාමීන් වහන්සේ තුල ප්‍රීතියෙන් නමස්කාර කරන්න, ගායනා කරන්න. හalleluya. නේද? අපිට මේ අවස්ථාව වෙනකම් අපි බලාගෙන ඉන්නවා. මේ ප්‍රීතිය ලබන්න බෑ ගොඩාක් ලෝකෙ මිනිස්සුන්ට. අද ලෝකෙ මිනිස්සු ඒක තමයි පාස්කුව ලබන්න බෑ ලෝකෙ මිනිස්සුන්ට. පාස්කුව ලබන්නේ කොහොමද නේද?
ලෝකෙ මිනිස්සු පාස්කු ලබන්නේ බෝතලයක් ගෙනල්ලා තියලා මම දා මේ ටිකේ මම බොන එක ගැන කතා කරනවා මන් දන්නේ ඇයි කියලා. නේද? නේද? එහෙම තමයි අද පාස්කු සමරන්නේ. ලෑස්තිලා ඉන්නව නේද පුතේ කට්ටිය නේ? නේද? ඒ වල කට්ටිය ලෑස්තිලා ඉන්නවා. ඔයාත් දකින්න ඇතිනේ නේද? පාස්කු සමරනවා. මේ වගේ පාස්කු සමරිල්ලකටම දෙවියන් වහන්සේ ඕමාව කැදෙන්නේ. පාස්කු කියන්නේ පරණ කිව්සුමේ පසු කර යාම. මිස්රේ ඉඳලා ස්වාමීන් වහන්සේ කිරියෙන් පැමිණෙන තුරන දේශයේ ස්වාමීන් වහන්සේ ඉස්රායල් ජනතාවට ගෙනේම මංගල්‍ය ඊට පස්සේ මේ මංගල්‍ය ක්‍රිස්තුස් වහන්සේගේ පූජාවෙන් උන්වහන්සේ ජයගත්තා. ගැලවීම මනුෂ්‍යයන්ට ලෝකෙට ගියා. අරක මොනවාද මානසික ගැලවීම ස්වාමීන් වහන්සේ ඇවිල්ලා ආත්මික ගැලවීම දුන්නා ඔබට මට. එදා පරණ කිව්සුමේ මානසික ගැලවීම පාස්කුව ස්වාමීන් වහන්සේ අලුත් කිව්සුමේ ආත්මික ගැලවීමක් කරා. ආත්මේ ගැලවෙන්න මනුෂ්‍යයා ඉස්සර පුද පූජා කරේ තමන්ගේ මානසික පවිත්‍රතාවය මත. දැන් ස්වාමීන් වහන්සේ ඇවිල්ලා උන්වහන්සේ මනුෂ්‍යයාට ආත්මික පවිත්‍රතාවය ගෙනෙන්නේ කොහොමද කියලා උන්වහන්සේ ඔබට මට පෙන්නලා දුන්නා. හalleluya. පැහැදිලිද? දැන් මේ අම්මට ලොකු මනාවක් තියෙනවා මේ දරුවෝ ස්වාමීන් වහන්සේගේ දෙපැත්තේ තියන්න. හalleluya. කීවොය උන්වහන්සේ උන්ට කතා කොට ඒකාන්තයෙන් නුඹලා මාගේ කුසලණයෙන් බොන්නය. කවුරු හරි දෙවියන් වහන්සේගේ මාර්ගයෙන් යන්න තීරණය කරනවද? ඔබ හිතන්න එපා ඒක සේද මාවතක් කියලා. ඒක හැම කෙනෙකුටම යන්න පුළුවන් මාවතක් නෙමෙයි. අද ගොඩක් අය හැබැයි දෙවියන් වහන්සේගේ මාවතට ආවට පස්සේ ජීවිතේ වෙනස් වෙනවා. දුක නැති වෙනවා. කරදරේ වේදනාව නැති වෙනවා. නමුත් මේ මාවතේ යන්න අමාරුයි. ඇයි මේ මාවතට ආපෙලා ඉඳලම පීඩාව විපත්තිය ගෙරෙන්න යක්ෂයා විසින් ඔබට මට මාන බලාගෙන ඉන්නවා. ඔබ මා විනාශ කරන්න මාන බලාගෙන ඉන්නවා. නමුත් ඔබ ඒකට අහු වෙන්නේ නැතුව ඔබ ස්වාමීන් වහන්සේ දෙස බලාගෙන ඉන්නවා නම් උන්වහන්සේගේ වචනේ ස්වාමීන් වහන්සේ දෙස බලා සිටින්නෝ සවිය අලුත් කරගන්න ඕය. හalleluya. සවිය අලුත් කරගන්න අපිට අලුත් ශක්තිය අලුත් බලයක් නව බලයකින් උන්වහන්සේ අපිව සරසන්ත උන්වහන්සේ බලාගෙන ඉන්නවා. මේ ගමන ලේසි ගමනක් නෙමෙයි. මේ ගමන පහසු ගමනක් නෙමෙයි. අමාරු ගමනක්. නමුත් මේ ගමනේ අපිට එන හැම අභියෝගයක්ම අපි ජය ගන්න යනවා. අපේ ජීවිතයට එන හැම අභියෝගයක්ම හැම ප්‍රශ්නයක්ම පරාජය වෙන්න යන්නේ නැහැ. ඒකයි යේසුස් වහන්සේ තුළ යන්නා වූ මේ ගමනේ තියෙන ඇත්ත. මොකද ඒක බය නැතුව මට කියන්න පුළුවන් සාක්ෂියක් ඇතුළට මගේ ජීවිතේ ආපු කිසිම ප්‍රශ්නයකදී මම පරාජය වෙලා නැහැ. මම දන්නවා ඔබගේ ජීවිතේත් ඒ වගේ තමයි. ඔබ කවදාකවත් අපිට පරාජය පේනවා. අපිට විපත්තිය පේනවා. අපිට දුක පේනවා, වේදනාව පේනවා. නමුත් ඒක අපිට ලඟ වෙන්න යන්නේ නැහැ. ඇයි? යේසුස් වහන්සේ නැමැති පර්වතය අපි ඉස්සරහින් ඉන්නවා. ආමේන්. හalleluya. හැබැයි මේ ගමනේ යන්න අමාරුයි. ස්වාමීන් වහන්සේ කියනවා මම උඹලට පුළුවන් ද මම බොන මේ පාත්‍රයෙන් බොන්න? එහෙම පුළුවන් නම් උඹලට මගේ රාජ්‍යයට ඇතුල් වෙන්න පුළුවන්. හැබැයි මගේ දකුණු පැත්තෙන් ඉන්නවද වම් පැත්තෙන් ඉන්නවද කියලා තීරණය කරන්නේ මාගේ පියාණන් වහන්සේ. මාගේ පියාණන් වහන්සේ කොහොමද තීරණය කරන්නේ? අපිට පුළුවන් ස්වාමීන් වහන්සේ තුල මේ ගමන අමාරුකම දුෂ්කරතාවෙන් යන්න. නමුත් උන්වහන්සේ අපේ ක්‍රියාව අපේ හැසිරීම නේද? අපිට පුළුවන් සේවය කරන්න, දුෂ්කර සේවය කරන්න පුළුවන්. සේවකු නැතුව සේවය කරන්න පුළුවන්. අපි දන්නවා ජර්මන් දේශේ ඉන්නවා අපේ අනුශාසක දේවගතුමා පාස්ටර් අයිසාක් එයා දෙවියන් වහන්සේත් එක්ක පොරොන්දුවක් වෙලා එයා සේවකු නැතුව කිලෝමීටර් ගණන් ගිහිලා සේවය කරලා එයා සේවය ආරම්භ කරපු කෙනෙක්. ඉතින් අපිට මේ වගේ කැපවීමක් තුළින් අපිට සේවය කරන්න පුළුවන්. ගොඩක් අය ඉන්නවා මංගලට පවක ඉන්නවා.
සරන් අඳිනවා මම කලිසම් අඳින්නේ ඇයි ඒ කැපවීම කියලා කියනවා. වාහන එලවන්නේ නැති දේව සේවකයෝ ඉන්නවා. ඇයි වාහන එලවන්නේ එකක් ලෞකික කියලා. අපි වාහන ඉස්සරහින් ඉඳගෙන යනවා. මේ වගේ අය ඉන්නවා. ඔව්. බවක මාස් කන්නේ නැහැ. බවක එළවලු විතරක් කරන කැපවීම කර හොඳයි. නමුත් ස්වාමීන් වහන්සේ අපිට කතා කරන්නේ ලෞකික ගමනක් ගැන නෙමෙයි ආත්මික ගමනක් ගැන. ආත්මික ගමන ගැන. අපේ ශරීරයට අපි අනවශ්‍ය විදිහට දුක් දෙන්න අවශ්‍යතාවයක් නැහැ. තේරෙනවද? අපි අනවශ්‍ය ලෙස දුක් දෙන්න අවශ්‍යතාවයක් නැහැ අපේ ශරීරයට. නමුත් අපේ ආත්මය විනාශ වෙන පිණිස අපේ ශරීරයට ශරීරය පිනවන්න අපිට අයිතියක් නැහැ. ස්වාමීන් වහන්සේ තුල මේ ගමන යන ඔබට හිතන්න එපා මේක පහසු ගමනක් කියලා. ස්වාමීන් වහන්සේ කියනවා මම අපි දකින්නනේ ස්වාමීන් වහන්සේගේ දුක් පාත්‍ය අපි සිහි කරනවා. කොච්චර අමාරු දෙයක් උන්වහන්සේ කරේ. දවසින් මරුණේ කැත්ත. නමුත් උන්වහන්සේ අවුරුදු 3ම උන්වහන්සේ දුෂ්කර සේවයක් කළා. උන්වහන්සේ දුෂ්කර සේවයක් කළා අන්තිම දවසේ දවසක් එළි වෙනකම් රැයක් එළි වෙනකම් උන්වහන්සේ ගුටි කෑවා. ඊට පස්සේ උන්වහන්සේ පැය ගාණක් උන්වහන්සේ ගොල්ගොතා කුරුසිය කරේ තියන් ගොල්ගොතා කන්දර නැග්ගා. උදේ තියපු කුරුසිය දවල් 12 වෙනකම් උන්වහන්සේ අරගෙන නැග්ගා. නැගලා උන්වහන්සේ කුරුසිය නැගව තුන් පැයක් උන්වහන්සේ එල්ලිලා හිටියා. කුරුසිය මැරෙනකම් මේ වගේ දුක්පාතයක් අද ඔබ අපි අද මම කරලා අපි කියනවා දෙවියන් වහන්සේ පස්සේ එනවා මම ස්වාමීනි ඔබගේ පසුපස එනවා කියලා. හalleluya. තේරෙනවද? ඔක පැත්තක කියන්නේ එනවා කියලා ඉවරලා ඊට පස්සේ අපිට පීඩාවක් විපත්තියක් ආවම මොකද කරන්නේ? අපි ස්වාමීන් වහන්සේව තාරිනවා. ගොඩාක් අය බහුතරයක් අය. හalleluya. ඒක ඉතින් අපි දකින්නව නේද? රත්නපුරේ පැත්තේ ඉන්න මෙයාගේ පවුලේ ඉන්න රත්නපුරේ ඉතින් එයා දැකලා ඇති ඕන තරම් මැණික් ගන්නවා නේද? මැණික් කරද්දී ගිය ගාම ඕම් මැණිකක් හම්බුණා මෙන්න මැණිකක් හම්බුණා නේද? වත් මැණික් ගාම දැකලා තියෙනවද? නේද? අපි දැකලා ඉන්නේ ටීවී එකේ දැකලා ඇති නේද? ඕම් මැණිකක් හම්බුණා මෙන්න මැණිකක් හම්බුණා කියලා මේ පතල් හාරපු ගාම මෙහෙම ගන්න තියෙනවද? නැහැ. ගොඩක් දුක් විඳින්න ඕනේ. ඒ දුක් විඳලා ගේන්නේ උඩට ගේන්නේ පස්. ඒ පස් අර මිනිස්සු ගාන මිනිස්සු වතුරේ බැහැගෙන ඒක ගරලා වට්ටිය දාන්න ඕනේ. මේ වගේ තමයි ස්වාමීන් වහන්සේ ගොඩාක් මිනිස්සු සභාවට උන්වහන්සේ කැඳවනවා. තේරෙනවද? දැන් මේ පීඩාව මේ විපත්තිය දරා ගන්න බෑ ගොඩක් අයට. විනාශ අර හැරිලා යනවා. බොරෝ ගල් ඔක්කොම හැරිලා යනවා. පස් ටික හැරිලා යනවා. තේරෙනවද? වැණික් ගල් වලට සමාන නික අපිට තේරෙනවා මෙයා හොඳ ගමනක් යයි නේ. යාත්‍රා කරද්දී නේද? මෙයා নমස්කාර කරද්දී දේශනා කරද්දී මෙයා හොඳ ගමනක් යයි. මැණික් ගල් වලට සමාන ගල් ගා තියෙනවා. නමුත් ටෝච් එක දාලා තමයි හරි මැණික බලන්නේ. නේද? දැන් නිකන්නේ මැණික ගල මොනවාද ගරද්දී ගල එහාට පෙරනවා මෙහාට ගල් කීයක වදිනවද? කොච්චර වදිනවද? වැදලා අන්තිමට තමයි මැණික් ගල මෙහෙම බොරළු ටික අරගෙන තෝරලා ඒ පතරේ අයිතිකාර මිනිස්සයා තමයි ඒක තෝරලා ගන්නෙ. ගරන මිනිහටවත් මැණික් ගරා ගන්න තහනම්. එයාට තියෙන්නේ ගරලා එයාට තියෙන්නේ ගොඩ ගහලා අර මිනිස්සයාට දෙන්නේ. එයා තමයි ඊට පස්සේ තෝරලා ගන්නෙ මොනවාද ගල් කැලි කියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? බොරළු අයින් කරලා දානවා. ඔක්කොම ගල් කියලා ඒ මිනිස්සු ඇතුළට ගන්න. මේ වගේ තමයි දෙවියන් වහන්සේ. මොනවාද මෙතන කියන්නේ? ස්වාමීන් වහන්සේ කියනවා එවිට නෑ නමුත් මාගේ දකුණු පැත්තේද වම් පැත්තේද ඉන්ට ඉඩදීම මට අයිති නැත. යේසුස් වහන්සේ කියනවා මාගේ දකුණු පැත්තේ වම් පැත්තේ ඉන්ට ඉඩ දෙන්න මට අයිති නෑ. ඒත් මගේ පියාණන් වහන්සේ විසින් ඒවා යමකට නියම කරන ලද්දේද ඔවුන්ට යයි කිසික. හalleluya. අද ඔබම සුළු වශයෙන් හරි ශක්තිමත් වෙන්න පුළුවන්. සතුටු වෙන්න පුළුවන්. තාමත් මට දැනෙනවා ස්වාමීනි මාව වහන්සේ තෝරගෙන තියනවා කියලා.
තාමත් මට දැනෙනවා ස්වාමීනි ඔබ වහන්සේගේ දකුණු පැත්තේ මම ඉන්න සුදුසුයි කියලා තාම දැනෙනවා. ඒක ස්ථිර නෑ. ස්ථිරත්වයේ තියෙන්නේ ඔබගේ මරණය දක්වා ඔබ ස්ථිරව හිටියොත් නැත්නම් ස්වාමීන් වහන්සේගේ පැමිණීම දක්වා ඔබ ස්ථිරව සිටියොත් තමයි ඔබට ස්ථිරත්වය ලැබෙන්නේ. අපි දකිනවා මේ ලෝකෙේ මහත් පීඩා කාලයක් ඇවිල්ලා තියෙනවා. මහත් පීඩා කාලයක්. මේ පීඩා කාලේදී අපි දකිනවා මිනිස්සු කොච්චර දෙවියන්ට බයිනවද? දෙවි කෙනෙක් ඉන්නවා නම් මේ වගේ වෙයිද කියලා. මේ හැම දෙෙම ඉන්නේ උන්වහන්සේට ඕනේ අර යහපත් මිනිස්යව තෝරගන්න. යහපත් මිනිස්යව මේ වගේ කාලවල ආපුවම මිනිස්සු මේ යහපත්කම අතාරිනවා. ධර්මිෂ්ඨකම අතාරිනවා. දූෂණයට යනවා. වංචාවට යනවා. ගිහිල්ලා යහපත්කම අතාරිනවා. නමුත් යහපත්කම ධර්මිෂ්ඨකම අල්ලගෙන ඉඳපු මිනිසයා ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයේ දකුණු පැත්තේ සාමම් පැත්තේ ඉඳගන්න යනවා. හalleluya. අපි 20 ඉඳලා 25ට අපි කිව්වොත් නෑ 25 ඉඳලා 28ට 20 ඔව් මතෙව් 25 ඉඳලා 28ට ශුද්ධ මතයතුමාගේ සුභාරංචියේ 20 වෙනි පරිච්ඡේදයේ 25 වෙනි පදය. නමුත් යේසුස් වහන්සේ ඔවුන් තමන් ළඟට කැඳවා අන්‍ය ජාතීන්ගේ ආණ්ඩුකාරයන් ඔවුන් කෙරේ අධිපතිකම් කරන බවත් ඔවුන්ගේ උත්තමයන් ඔවුන් කෙරේ බලය පවත්වන බවත් නුඹලා දනිව්වේ. නුඹලා අතරේ එසේ නොවන්නේය. නුඹලා අතරේ යමෙක් උතුම් වෙන්නට කැමති නම් ඔහු නුඹලාගේ සේවකයා වන්නේය. නුඹලා අතරේ යමෙක් ප්‍රධානියා වෙන්න කැමති නම් ඔහු නුඹලාගේ දාසයා වන්නේය. එසේම මනුෂ්‍ය පුත්‍රයා සේවය ලබන්නට නොව සේවය කරන්නටද බොහෝ දෙනෙක් උදෙසා මිදීමේ මිලයක් කොට තමන්ගේ ජීවිතය දෙන්නටද ආවේයයි කීසේක. මනුෂ්‍ය පුත්‍රයා මේ ලෝකෙට ආවේයයි. මනුෂ්‍ය පුත්‍රයා මේ ලෝකෙට ආවේයයි. ක්‍රිස්තුස් වහන්සේ කියලා මෙතනින් තියාගෙන වැඳ පුදාගෙන ඉන්නද? නේද? ක්‍රිස්තුස් වහන්සේ කියලා රූපයක් තියලා මිනිස්සුන්ට ඇවිල්ලා වැඳ ඉන්නද? මනුෂ්‍ය පුත්‍රයා මේ පොළොවට ආවේ. ඒ කියන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ මේ පොළොවට ආවේ දාසයෙක් හැටියට. නුඹලගේ මගේ ගැලවීමට සේවයක් කරන්න උන්වහන්සේ මේ පොළොවට ආවේ. උන්වහන්සේ ඇවිල්ලා කියනවා නුඹ සේවකෙක් නුඹ නායකයෙක් වෙන්න කැමති නම් නුඹ සේවකයෙක් වෙන්න ඕන. නුඹ මිනිසයාට සේවය කරන මිනිසෙක් වෙන්න ඕන. නුඹ මිනිසයාට සේවය කරන මිනිසෙක් පමණයි නුඹව නායකයෙක් හැටියට පිළිගන්නේ. හalleluya. අද නායකයෝ මේ ලෝකෙපත් වෙන්නේ මේ ආකාරයට නෙමෙයි. අද මිනිස්සු හොයන්නේ තමන්ට සේවය කරන නායකයෝ නෙමෙයි. මිනිස්සු හොයන්නේ රජවරු, සිටුවරු. තේරෙනවද? බලපුලුවන් කාර්යෝ. නමුත් ස්වාමීන් වහන්සේගේ වචනේ මොනවද කියන්නේ? කාට හරි නායකයෙක් වෙන්න ඕන නම් ඔහු සේවකයෙක් වෙන්න ඕන. කාගේ සේවකයෙක්ද? මිනිස්යාට සේවය කරන්න ඕන. අපි කතා කරන්නේ ස්වාමීන් වහන්සේ තුල ගැලවීම පැත්තේ. මිනිස්යාගේ ගැලවීමට සේවයක් කරන්න ඕන. අද යාක්ෂාවක් කරන්න බැරි නම්, අද මිනිස්සෙක් වෙනුවෙන් දන ගහන්න බැරි නම්, අද මිනිස්සෙක් වෙනුවෙන් මිනිස්සෙගේ ප්‍රශ්නකට උත්තරයක් දෙන්න බැරි නම් ඒ සේවකයන් ඇති වැඩේ මොකද්ද? ඒ සේවකයන් ඇති ඵලය මොකද්ද? ඒ සභාවෙන් ඇති ඵලය මොකද්ද? ඉරිදා රැස්සෙනෝ සමූහයක් ඉන්නවා කියලා පෙන්වන එකද සභාවේ තියෙන වගකීම? ඒකද ස්වාමීන් වහන්සේ සභාව උන්වහන්සේ තෝරගත්තේ. උන්වහන්සේ පත් කරගත්තේ. සභාව කියන්නේ නායකත්වයක් තමයි. නමුත් උන්වහන්සේ සභාව තෝරගත්තේ මිනිස්යාට සේවයක් කරන්න. දැන් මිනිස්යාට සේවයක් කරන්න කියපුවාම දැන් ඔළුවට එන්නේ ඩක් ගාලා පාස දේශනා කරනවා මොනවාද අපිට දීලා තියෙන්නේ. අද බවකට උදව් තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒක තමයි එන්නේ ඩක් ගාලා ඔළුවට. උඹලා දේශනා කරනවා. උඹලා මොනවාද අපිට කරලා තියෙන්නේ. මේ මිනිස්යාට සල්ලි බෙදාගෙන තමන්ගේ දේපල බෙදාගෙන ඒ ඉදීමේ සේවයක් නෙමෙයි ස්වාමීන් වහන්සේ කතා කරන්නේ. මිනිස්යාගේ ආත්මික ගොඩනැගීමක්,
මනුෂ්‍යයාගේ ආත්මික අවශ්‍යතාවයක්. ඒ අවශ්‍යතාවයේදී ලෞකික අවශ්‍යතාවයන් ඉටු කරන්න පුළුවන් අවස්ථාවල් එනවා. නමුත් ඒක සීමා සහිතයි. නමුත් ආත්මික අවශ්‍යතාවය සේවය, මනුෂ්‍ය වෙනුවෙන් යාච්ඡා කිරීම, මනුෂ්‍ය වෙනුවෙන් කැපවීම, මනුෂ්‍යගේ ආත්මික ජීවිතය ගොඩනැගීම, ඒක කොට්ටාසික විතරක් නෙමෙයි. මේක මුළු ලෝකෙටම ස්වාමීන් වහන්සේ සඳහන් කරනවා. අපිට බෑ මම තෝරගත්තු කට්ටියක් අරගෙන මෙගොල්ලන්ව මම ගොඩනගනවා කියලාගෙන යන්න බෑ. ඒක සේවයක් නෙමෙයි. ඒක Tamanටම කියලා සදාගත්තු මමත්වයක් විතරයි. කිසිස් වහන්සේගේ දරුවන්ගේ සේවයක් මුළු සකල ජනතාවටම ස්වාමීන් වහන්සේ වගේ සේවයක් යන්න ඕන. උන්වහන්සේ මේ පොළොවට ආවේ. උන්වහන්සේ අපි වෙනුවෙන් උන්වහන්සේ සේවය කරන්නත් බොහෝ දෙනෙක් උදෙසා මිදීමේ මිලයක් කොට තමන්ගේ ජීවිතය දෙන්න පූජා කරන්න. මිදීමේ මිලයක් කරලා. උන්වහන්සේගේ ජීවිතය උන්වහන්සේ පූජා කරේ නැත්තම්, උන්වහන්සේ දුන්නේ නැත්තම් අද අපිට මිදීමක් නැහැ, ගැලවීමක් නැහැ. හalleluya. පැහැදිලිද මම ඔබට කියන්නේ? අපි මෙතන කියමු පිලිප්පි පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 4:11 පාවුලතුමා මොනවද කියන්නේ? පාවුලතුමා මොන වගේ සේවයක්ද කරේ? ඔහුගේ හැමදේම ඔහු අතහැරියා. ඔහුගේ හැමදේම ඔහු අතහැරියා. හalleluya. මෙතන කියනවා ඕනෑ නම් මට මාංශය කෙරේ පවා විශ්වාසය තවන්න පුළුවන්. එයාට ඕන නම් මාංශය කෙරේ පවා විශ්වාසය තවන්න පුළුවන්. වෙන යමෙක් මාංශය කෙරේ තමාට විශ්වාසය තවන්න පුළුවන් සිතන්නේ නම් මට ඊට වඩා පුළුවන්. කවුරු හරි හිතනවා නම් මගේ ශරීරයට මගේ ශක්තියෙන් යම් දෙයක් කරන්න. තේරෙනවද? මට දීලා තියෙන උගත්කමෙන් යම් දෙයක් කරන්න කවුරු හරි හිතනවා නම් පාවුලතුමා කියනවා ඒ හිතන කෙනාට වැඩියෙන් දෙයක් මට කරන්න පුළුවන්. ඒ හිතන කෙනාට ස්වාමීන් පාවුලතුමා කියනවා ඊට වැඩියෙන් දෙයක් මට කරන්න පුළුවන් කියලා පිලිප්පි වරුන්ට පාවුලතුමා ලියලා අරිනවා. තේරෙනවද? ඊට වැඩි දෙයක් මට කරන්න පුළුවන්. කියන්නේ පදෙන් පදේ. පිලිප්පි 3:4-11ට වෙන යමෙක් මාංශය කෙරේ තමාට විශ්වාස තවන්න පුළුවන් නම් සිතන්නේ නම් ඊට වඩා පුළුවන්. 8 වෙනිදා චර්මච්ඡේදිතයේ උයමි. එහෙනම් පාවුලතුමාවත් චර්මච්ඡේදය කරලා කියනවා. එහෙනම් උඹලා චර්මච්ඡේදය කියලා කියනවද? එහෙනම් මාවත් මගේ චර්මයක් ඡේදනය කරා. මාවත් සුන්නත් කරා. පාවුලතුමා කියනවා ඊට පස්සේ කියනවා ඊශ්‍රායල් වංශයේ බෙන්ජමින් ගෝත්‍රයේ කෙනෙක් වී ඊශ්‍රායල් වංශයේ උසස්ම ගෝත්‍රය බෙන්ජමින් ගෝත්‍රයේ කෙනෙක් කියලා පාවුලතුමා කියනවා මමත්. හේබ්‍රෙව් වරුන් අතරේ මම හේබ්‍රෙව්වේ. විවස්ථාව කතා කරන්න පුළුවන්. ඔව් කියන්න. විවස්ථාව ගැන නම් පරිසියෙක්. විවස්ථාව ගැන උඹලා කතා කරනවා නම් මම පරිසිවරුන්ට වැඩි උගත් කෙනෙක්. පාවුලතුමා කියනවා. ජෝලිතකම ගැන නම් සභාවට පීඩා කළෙමි. ඔව් ජෝලිතකම ගැන නම් මට හම්බෙච්ච සේවයේදී මම උපරිම ලෙස සභාව විනාශ කරන්න, කිසිස්වාසගේ සභාව විනාශ කරන්න කටයුතු කරපු කෙනෙක්. හොඳ සොල්දාදුවන්ගේ නායකයෙක්, සේනාධිපති කෙනෙක් පාවුලතුමා. එයා කියනවා මම උසස්ම නිලධාරී තනතුරු කරපු කෙනෙක්. ඔව්. විවස්ථාවෙන් පැමිණෙන ධර්මිෂ්ඨකම ගැන නම් නිර්දෝෂව සිටියේ. විවස්ථාවෙන් එන ධර්මිෂ්ඨකම ගැන නම් ඇයි ඒක සේවයක් හැටියට එයා දැනගෙන කිසිස්වාංශේ එයා හිතුවා කිසිස්වාංශේ මේ දෙවියන් වහන්සේට විරුද්ධව වැඩ කරපු කෙනෙක් කියලා. ඒ නිසා තමයි එයාගේ තියෙන ධර්මිෂ්ඨකමටම තමයි එයා ක්‍රිස්තියානිකාරයව මරන්න ගත්තේ. එයා කිසිස්වාංශේ ගැන පැහැදිලිවකට පත් වෙලා හිටපු නැති නිසා, දෙවියන් වහන්සේ කියලා පිළිගත්තේ නැති නිසා. ඔව් කියනවා මම විවස්ථාවේ හැටියට ධර්මිෂ්ඨ කෙනෙක්. ඇයි ඒ විවස්ථාව අකුරටම ඉෂ්ට කරපු කෙනෙක්, විවස්ථාව හොඳටම දැනන් හිටපු කෙනෙක්. එසේ වී නමුත් මට ලාභ තිබුණු යම් දේ ක්‍රිස්තුස් වහන්සේ නිසා අලාභයයි සිටීමට පැමිණෙමි. ක්‍රිස්තුස් වහන්සේ ඒ හැමදේම මම කරා. මේ ලෝකෙ මුතෝම රස්සාවල් කරා. මට ශරීර සෞඛ්‍ය ඇති, මගේ දැනුම ඇති, මම හැමදේම කරා.
මම අතහැරියා. මේ ලෝකේ මට ලාභ වෙලා තිබ්බ හැමදේම උසස් තැන්, උසස් තනතුරු, තාන්න, මාන්න, වතු පිළි දේපල හැමදේම මම අතහැරියා. ඇයි ඒ? ක්‍රිස්තුස් වහන්සේව මට ඕන නිසා. හalleluya. අද බොහෝ අය ඔබ ක්‍රිස්තුස් වහන්සේ නිසා ඔබගේ ජීවිතේ මම කියන්නේ නැහැ කාටවත් වතු පිටි අතහැරලා යන්න අද සල්ලි අතහරින්න කියලා නෙමෙයි මම කියන්නේ. ඔබගේ තියෙන ඔබ මම කරාට උසස්යයි කියන ක්‍රිස්තුස් වහන්සේව අදහන්න බැරුව අද ගොඩාක් අය ඉන්නවා. ස්වාමීන් මේ පාවුලුවා කියලා මම හැමදේම අතහැරියා. මට ලාභ වෙච්ච දේ මට දුන්න ගෞරවය මම හැමදේම අතහැරියා. ඇයි ඒ? ක්‍රිස්තුස් වහන්සේ නිසා කියන්නේ. එසේය ස්වාමියෝ ක්‍රිස්තුස් වහන්සේ ඇඳින ගැනීමේ උතුම්කම නිසා සියල්ල අලාභයයි සලකමි. ඔව්. උන්වහන්සේ නිසා සියලු දේ මට නැති වී ගියා පමණක් නොව ඒවා කුණු කසලයයි සලකමි. උන්වහන්සේ නිසා මට හැමදේම නැතුව ගියා විතරක් නෙමෙයි මමත් ඒවා කුණු කසල කියලා සැලකුවා. එසේ කරන්නේ මම ක්‍රිස්තුස් වහන්සේ ලබා ගන්නා පිණිසත් විවස්ථාවෙන් පැමිණෙන මාගේ ධර්මිෂ්ඨකම නොව ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි ඇදහිල්ල කරුණු කොටගෙන ඇදහිල්ල නිසා දෙවියන් වහන්සේගෙන් පැමිණෙන ධර්මිෂ්ඨකම ඇතුව ක්‍රිස්තුස් වහන්සේ තුළ සිටින පිණිසත්. විවස්ථාවෙන් පරම්පරාවෙන් ආපු ධර්මිෂ්ඨකම නැත්නම් විවස්ථාවෙන් ආපු ඒ පරණ ධර්මිෂ්ඨකම රැක ගන්නට නෙමෙයි ක්‍රිස්තුස් වහන්සේ තුළ ඇදහිල්ලෙන් තේරුණාද? ආත්මික ධර්මිෂ්ඨකමක් තමයි ක්‍රිස්තුස් වහන්සේ ආවට ඉස්සෙල්ලා තිබ්බේ විවස්ථාව. ඒ කියන්නේ නේද? අපි දකිනවා මිනිස්සෙක් මරුවොත් අනිත් මිනිස්සයාට මරන්න ඕනේ. අතක් කැපුවොත් අරගේ අතක් කපන්න ඕනේ. මේ විවස්ථාව, මේ මානසික විවස්ථාව නෙමෙයි ක්‍රිස්තුස් වහන්සේගේ පස්සේ ආපු ආත්මික විවස්ථාව තුළ ඕ ධර්මිෂ්ඨ මිනිසෙක් වෙනවා. ඔහුගේ ඔහු ලාභ වෙච්ච හැමදේම ක්‍රිස්තුස් වහන්සේ නිසා අතහැරියා කියලා කියනවා. අද මොනවාද ඔබ අතහැරලා තියෙන ඔබගේ ජීවිතේ? හalleluya කියන්නේ. යම් අන්දමකින් මරෝන්ගේ නැගිටීම පැමිණෙන ලෙස උන්වහන්සේ සහ උන්වහන්සේගේ නැවත නැගිටීමේ බලයත් උන්වහන්සේගේ දුක්වල පංගුකාරකමත් දැනගන්නා පිණිසත්ය. ස්වාමීන් වහන්සේගේ දුක් විඳීමේ ඒ වගේ මරෝන්ගේ නැගිටීමේ පරමාර්ථය ඒ හැමදේම දැනගන්න පිණිස මම හැමදේම අතහැරියා. ඔබ ස්වාමීන් වහන්සේ ගැන ඔබට දැනගන්න හම්බෙන්නේ නැහැ. ඔබ හැමදේම අතහැරියේ නැත්තම්. හalleluya. අපි දකිනවා මතේ පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 18:22 අපි කියවලා ඉවර කරන්න යනවා. යේසුස් වහන්සේ මේ යේසුස් වහන්සේගේ පස්සේ එන්න මිනිස්සු එනවා. ස්වාමීන් වහන්සේ මොනවද කියන්නේ? සුදු මතේ තුමාගේ සුභාරංචි 8 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදය. යේසුස් වහන්සේ සමූහයන් තමා පිරිවරා සිටින බව දැක යේසුස් වහන්සේ බොහෝ සමූහයන් තමන් පිරිවරා සිටින බව තමන් පිරිවරා ඉන්නවා දැක ඒගොල්ලන්ට යන්න අනදුක්සේක. එවිට ලියන්නෙක් ඇවිත් ආචාර්යින් වහන්සේ කවුද එන්නේ? ලියන්නේ ලේකම් කෙනෙක්. ආචාර්යින් වහන්සේ ඔබ යන කොතනද නමුත් ඔබ අනුව එන්නේ මේ උන්වහන්සේට කීවේය. ඔබ කොහෙද යන්නේ? මම එතෙන්ට යනවා. ඇයි ඒ? එයා එන්නේ එයා මොකද දැක්කේ? ස්වාමීන් වහන්සේව තියාගෙන මිනිස්සු ගොඩාක් වට කරගෙන ඉන්නවා. නේද? අද අපිත් කැමති නේද? අද නේද? අද අපි දකිනවා ඡන්දයක් දිනන්න නම් සෙනඟ පෙන්නන්න ඕන. එහෙමනේ යන්නේ නේ. ඒකනේ බස් වලින් සෙනඟ අදිනවා නේද? ලොරි වලින් සෙනඟ අදිනවා. ඇයි ඒ? අද මිනිස්සු අපේ මිනිස්සු කතරේ ගහන්නේ මිනිස්සුන්ට තියෙන යහපත්කම් දැකලා නෙමෙයි. මෙච්චර සෙනඟක් ඉන්නවා. ඒක නිසා මමත් කතරේ ගහලා මම කියන්න ඕනේ මමත් බැඩ්ඩෙක් තමයි කියලා. රටට එන ගැහුවත් කමන්නේ. මේ වගේ තමයි මේ ලියන්න ස්වාමීන් වහන්සේගේ වටේ ගොඩාක් සෙනඟ ඉන්නවා දැකලා මොනවද කියන්නේ? මමත් ඔබ වහන්සේ පස්සේ එන්න ඕනේ කියන්නේ. යේසුස් වහන්සේද සිවුරුන්ට බිල්ද ආකාශයේ පක්ෂීන්ට කූඩු තිබේ. යේසුස් වහන්සේද සිවුරුන්ට බිල් කියන්නේ ගුහාවල්ද? ආකාශයේ පක්ෂීන්ට නරීන්ට ගුහාවල්ද? කූඩුද තිබේ. ආකාශයේ පක්ෂීන්ට කූඩුද තිබේ. නරී කියන්නේ සිව්පාවුන්ට. තේරෙනවද? සිව්පාව සතුන්ට ගුහාවල් තියෙනවා. ආකාශයේ පියාඹන කුරුල්ලන්ට කූඩු තියෙනවා. කියන්නේ නමුත් මනුෂ්‍ය පුත්‍රයාට හිස තබන්න තැනක් නැතයි ඔහුට කිව්වේ. නමුත් මනුෂ්‍ය පුත්‍රයා යේසුස් වහන්සේට හිස තබන්න මට ස්ථිර මේ පොළවේ ස්ථිර තැනක් නැහැ. අද අපි කොච්චර දත කනවද මේ පොළවේ ස්ථිර තැනක් හදාගන්න. කොච්චර දත කනවද? පොළවේ ස්ථිර තැනක් නැත්තම්
අපේ ස්ථිරභාවයකට එන්න ඕන. මේ පොළවේ පුතේ කවදාකවත් ස්ථිරභාවයක් ඔබ ක්‍රිස්තුස් වහන්සේගේ රාජ්‍යයට ඇතුළට හිතාගෙන ඉන්නවා මේ පොළවේ ස්ථිරභාවයක් ගැන හිතන්න යන්න එපා. අද දවසේ ඔබ ජීවත් වෙන්න. අද දවසේ ජීවත් වෙන්න අවශ්‍ය සියලු කරුණාව බලය හැමදේම උන්වහන්සේ අද දවසේ ඔබට සලස්වනවා. ඔබ දෙවියන් වහන්සේට අද දවස නැගිට වෙලාවේ ස්වාමීන් වහන්සේට ඔබ අද දවස බාර කළ ඔබ යාචනා කරලා ස්වාමීන් වහන්සේට දුන්නොත් වෙනවද? අද අපිට ශෝකය ඇවිල්ලා අපිට දුක ඇවිල්ලා ඇයි අපි අනාගතය ගැන හිතලා අද ණය වෙලා එහෙනම් අනාගතය ගැන හිතලා අද ණය වෙලා ඇයි තව මෙච්චර කාලෙකින් මම මේක අයිති කර ගන්න ඕන මේ දෙයට යන්න ඕන ඉතින් අද ඉඳන්ම මම ණය වුණොත් තමයි යන්න පුළුවන් මොකද වෙලා තියෙන්නේ අද ණය වෙලා අද විනාශ වෙලා අද දුක් විඳිනවා ඇයි තමන්ට ජීවිතේ දරන්න බැරි බර තමන් දරාගෙන ගමන් කරන නිසා ඒකයි මම හැමතිස්සෙම මාත් එක්ක ඉන්න දරුවන්ට කියන්නේ කිසිම දෙයකට ණය වෙන්න යන්න එපා. තේරෙනවද? අපි බලනවා කොහෙන්ද මම ණයක් ගන්න පුළුවන්. ඇයි ඔය මේ ණය අරගෙන මම ඉතුරු කරන්න ඕනේ නැත්නම් යම් දෙයකට යොදවන්න ඕනේ. මොකද වෙන්නේ? ණයක් අරගෙන අපි යම් දෙයක් කරොත් ගොඩක් වෙලාට ඒ දේ සාර්ථකුනේ නැත්නම් මනුෂ්‍ය විනාශ වෙනවා. මනුෂ්‍ය විනාශ වෙනවා. ඒක නිසා ස්වාමීන් වහන්සේලා අතර තියෙන දේ අද ඔබ සෑහීමකටපත් වෙන්න. ඔය කියන්නේ මොකද ස්වාමීන් වහන්සේට ඔළුව තියන්න තැනක් නැහැ. නමුත් ස්වාමීන් වහන්සේ ගිහලා නේද? ඉස්සලම යාත්‍රා කරේ නැහැ මට බින් අඟලක් ඕනේ. මට ඔළුව තියන්න තැනක් නැහැ. මට හොඳ වතු පිටියක් ඕනේ. ගොඩාක් සෙනගෙනවා. මේ සෙනග දාන්න ස්ටේඩියම් එකක් ඕනේ කියලා ස්වාමීන් වහන්සේ ගිහලා මේ දේවල් ලැබුවද නැහැ? ස්වාමීන් වහන්සේට තියෙන සේවය ස්වාමීන් වහන්සේ කරගෙන ගියා. ගෝලයන්ගෙන් තවත් කෙනෙක් ස්වාමිනී පළමු කොට මාගේ පියාණන් භූමදානය කරන්නට මට ඉඩ දුන මැනවයි කීවේය. හාලෙලුයා. තවත් කෙනෙක් ඇවිල්ලා කියනවා පළමු කොට මට පියාණන්ව භූමිදානය කරන්න ඉඩ දෙන්න. අද ඔබට තියෙන ප්‍රශ්නේ මේක තමයි. පරම්පරාවේ ප්‍රශ්නේ තියෙනවා. තේරෙනවද? පරම්පරාවේ ප්‍රශ්නේ ඔබට තියෙනවා. මොනවාද චාරිත්‍ර වාරිත්‍ර කරගෙන යන්න බැරි වේද දෙවියන් වහන්සේ වද හැරුවොත් මගේ දුව පුතාව කසාද බඳලා දෙන්න පුළුවන් වේද නැත්නම් අම්මගේ තාත්තගේ මරණය මම කොහොමද කරන්නේ පුච්චනවද වල්ලනවද නැත්නම් කනවද මෙන්න මේක තමයි අද තියෙන ප්‍රශ්නේ අනේ මිනිකනත් නැතුව අපේ පරම්පරාවෙන් හම්බෙච්ච මිනිකනත් අපිට නැතුව මේක තමයි අද මිනිස්සුන්ට තියෙන ප්‍රශ්නේ. මේක තමයි අද ගොඩක් වෙලාවට ක්‍රිස්තුස් වහන්සේගේ පස්සේ ඔබ යද්දී ඔබට සමාජයෙන් එන බාධක. එනවද? මේක තමයි බැඳීම් වලින් ඉන්න මිනිස්සුන්ට කවදාකවත් ක්‍රිස්තුස් වහන්සේ පස්සේ යන්න බෑ. බැඳීම් වලින්. බැඳීම් කියන්නේ අනවශ්‍ය බැඳීම්. තමන්ට මේ මොනවද කියන්නේ අවුරුදු කාලයකට පස්සේ වෙන්න තියෙන දේවල් වලට දැන් ඉඳන්ම බැඳිලා ඉන්නවා. මට අරක කරගන්න පුළුවන් වේද ක්‍රිස්තුස් වහන්සේ නිසා. මා මිනිස්සු අතාරීද? මා නෑදෑය අතාරීද? මේ වගේ බැඳීම් ආදාකත් ස්වාමීන් වහන්සේගේ ස්වාමීන් වහන්සේට ගැලවීම ලබන්න බෑ මේ වගේ මිනිස්සුන්ට කියන්න. උන්වහන්සේ ඔරුවකට නැගුණු කල බෝරියෝ උන්වහන්සේ අනුව ගියෝය. බලව ඔරුව රැළවලින් වැසී යන තරම් මොහොතේ මහත් කුණාටුවක් විය. නෑ එච්චර ඕනේ නෑ. පළමු කොට ගොස් මාගේ පියාණන් භූමිදානය කොට මට යේසුස් වහන්සේට මා අනුව වරින්න මනෝ තවුන්ගේ මනෝ භූමිදානය කරත්වා. යේසුස් වහන්සේට මා අනුවෙන්ට අර ස්වාමීන් වහන්සේ මෙතන වචනයක් කියනවා මා අනුවෙන්ට මලවුන් භූමිදානය කරත්වායි කියලා කිව්වලු. හalleluya. මලවුන් භූමිදානය කර. මෙතන කියන්නේ නෑ දැන් අපි මලගෙවල් වලට යන්න ඕන නෑ. මලගෙවල් අපි මිනිස්සු අල්ලන්නේ. ඒක නෙමෙයි මෙතන කිව්වේ. අද අපි මේ දේවල් වල ඉන්නවනම් මේ ලෝකයේ තියෙන චාරිත්‍ර වාරිත්‍ර වත්පිළිවෙත් වලට අපි වහා වැටිලා අපි ස්වාමීන් වහන්සේව පිළිගන්නේ නැතුව අපි ඉන්නවනම් ස්වාමීන් වහන්සේ කියනවා ඒ මිනිසයා මැරිච්ච මිනිසෙක්. ජීවත් වෙන මිනිස්සුෙකුට විතරයි
හොඳ ජීවතුන්ගේ මනුෂ්‍යරු විතරයි ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්න පුළුවන්. හalleluya. පැහැදිලිද ඔයගලන්ට කියන එක? ස්වාමීන් වහන්සේලා මේ ගැළවීම සාමාන්‍ය දෙයක් නෙමෙයි. ස්වාමීන් වහන්සේට මේ ගැළවීම සුළුපටු දෙයක් නෙමෙයි. මේක අමාරු දෙයක්. අල්ලගෙන ඉන්න. ස්වාමීන් වහන්සේ ලොකුදු මොනහරි දැනගන්න තියෙනවා නම් එළියට ගිහිල්ලා දැනගෙන ඉන්න. මොනහරි ස්වාමීන් වහන්සේට මේ ගැළවීම ඉතාමත් අවශ්‍ය ස්වාමීන් වහන්සේට අමාරු ගමනක්. පැහැදිලිද? ලේසියට හිතන්න එපා කවදාවත්. හැම කෙනෙක්ම අන්තිම කාලෙදී ස්වාමීන් වහන්සේව තාරිනවා. හැබැයි මේක ලෞකික ආකාරයෙන් ගමන් කරන කෙනා ඔහේ යනවා. ඔහේ යනවා. නමුත් ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්න නම් අපි උන්වහන්සේගේ දුක් පාත්‍රය, උන්වහන්සේගේ බිව්වාගේ පාත්‍රය අපි අඳුර ගන්න ඕන. හalleluya. එම අඳුරගෙන ඔබ දුකේදී ඔබ සැපේදී එක හා සමානව දෙවියන් වහන්සේ තුල ගමන් කරොත් පමණයි ඔබට ස්වාමීන් වහන්සේගේ රාජ්‍යයේ උන්වහන්සේගේ දකුණු පැත්තේ හරි වම් පැත්තේ හරි ඉඳගන්න පුළුවන්. ආමෙන්. අපි හැම කෙනෙක්ගේම බලාපොරොත්තු තියෙන කවදාද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ රජව ඉද්දී අපි උන්වහන්සේගේ දකුණු පැත්තේ හරි වම් පැත්තේ හරි අපි ඉන්නවා කියන එකයි. ආමෙන්. පැහැදිලිද? ස්වාමීන් වහන්සේලා ඉතින් මේ අමාරු ගැළවීම අපි අල්ලගෙන අපි ඉදිරියට යන දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනසේක්වා. ආමෙන්. අය මේ වෙලාවේ ආරක්ෂා කරන්න යනවා. හැම කෙනෙක්ම නැගිටින්න මේ වෙලාවේ. අපි ස්වාමීන් වහන්සේට මේ වෙලාවේ ආරක්ෂා කරන්න යනවා. අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නා සියලුම දරුවන් වෙනුවෙන් අපි ආරක්ෂා කරන්න යනවා. හalleluya. අපි මේ වෙලාවේ අපි පොදුවේ අපි ආරක්ෂා කරන්න යනවා ස්වාමීන් වහන්සේට. අපි දන්නවා අපි කැපවීමක් කරගෙන යනවා. මේ කැපවීම කරගෙන ඉද්දී අද 93 වෙනි දවසට අපි ඇවිල්ලා තියෙනවා. මේ කැපවීමේ 93 වෙනි දවසට අපිට සන්තෝෂයක් තියෙනවා. අපි දවස් 93ක් අපි දෙවියන් වහන්සේ තුල අපි උන්වහන්සේගේ පාමුල අපි ගත කරලා තියෙනවා. හalleluya. මම මේ වෙලාවේ ආරක්ෂා කරන්න යනවා. නිවාස නැති අය නිවාසක් Tamanට කියලා මිලදී ගන්න ආසය ඔබට පුළුවන් දන ගන්න. ඔබට පුළුවන් ස්වාමීන් වහන්සේ තුරට ඔබගේ අත්ඔසවලා ස්වාමීන් වහන්සේට යාචනා කරන්න පුළුවන්. ස්වාමීනි මට ඔබ වහන්සේ නිවසක් දෙන්න. මට ඔබ වහන්සේ උපකාර කරන්න. ඔබ හිතන්න එපා අනේ මට රස්සාවක් නැතුව ඉන්නවා. මට කිසිම දෙයක් කරගන්න බැරි වෙනවා. මට ආදායම් මාර්ගයක් නැතුව ඉන්නවා. මට අද දවසේ කණ්ඩවත් නැතුව ඉන්නවා. මම කොහොමද ස්වාමීනි නිවසක් ඉල්ලන්නේ කියලා. දැන් ඉඳන්ම ඔබට අවශ්‍ය නිවස ඒවත් වට ප්‍රමාණය ඔබට අවශ්‍ය නිවසේ තියෙන කාමර ගන්න ඔබගේ ඒ නිවසේ ස්වභාවය ඔබ මේ වෙලාවේ සිටින් ඔබ මවාගෙන ස්වාමීන් වහන්සේට කියන්න ජේසුනේ ඔබ වහන්සේ මට ස්වාමීනි හොඳ නිවසක් දෙන්න. ජේසුට කියන්න යහපත් නිවසක් දෙන්න. ස්ථිර නිවසක් දෙන්න. මටම කියලා මේ පොළවේ උරුමය ඔබ වහන්සේ ස්වාමීනි එදා ආදාම් මේවට දුන්නා ඔය උරුමය ස්වාමීනි මට තාම ලැබිලා නැහැ. ඔබ වහන්සේ දෙවියන් වහන්සේ මට ඔබ ඉල්ලන්න එපා බින් අඟලක් දෙන්න කියලා. ඔබ ඉල්ලන්න පෙදස් 10ක් පෙදස් 15ක් නැත්නම් අක්කරයක් දෙයක් ඉල්ලන්න. අද අපේ තියෙන අපේ වැටීම තමයි අපි ඉල්ලන්නේ මට අඟලක් දෙන්න. අඟලක ඇතරම කකුලවත් තියන්න බෑ. ඒක නිසා අනේ මට ඔය ගේ කෑල්ලක් දෙන්න ස්වාමීනි. ගේ කෑල්ලක් දුන්නම කියනවා අනේ මට දුන්නේ ගෙදරක කෑල්ල අපා භාගය. ඇයි අපි ඉල්ලලා තියෙන්නේ එහෙමයි. එහෙනම් ඔබ ඉල්ලන්න ස්වාමීන් වහන්සේට දැන් ඉඳන්ම අවංකව ඔබ ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලන්න ස්වාමීනි මට මෙච්චර බිල් ප්‍රමාණයක් තියෙන මට මේ වගේ කාමර තියෙන මේ විදියට තියෙන ගයක් මට දෙන්න ස්වාමීනි. ජේසුනේ ඔබ වහන්සේට මේ වෙලාවේ ආරක්ෂා කරන මගේ තාත්තේ. ඔබ දන්නවා
ඔබට මේ වගේ අවශ්‍යතාවයක් ඉටු කරගන්න පුළුවන් කියලා. ඔබ මෙතන ඉඳගෙන බකින්නම් පාලිගාව වගේ ගයක් දෙන්න කියලා ඔබ ඉල්ලන්න යන්න එපා. ඔබට ඔබගේ දරුවන්ට නිදා ගන්නට කාලා බීලා සතුටින් ඉන්න පුළුවන් ස්ථානයක්, සරල ස්ථානයක් ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලන්න මම යාචනා කරන්න යනවා. සුදෝ බලවන්ත අතිශුද්ධ දෙවියන් වහන්සේ ස්වාමීනි ඔබ වහන්සේට මේ වෙලාවේ යාචනා කරන මගේ දෙවියන් වහන්සේ ස්වාමීන් වහන්සේගේ කරුණාව ඒ පුදුම ප්‍රේමය අනුග්‍රහය ස්වාමීන් වහන්සේ දෙවියන් වහන්සේ ස්වාමීනි කිසිම බින්ගලක් නැතුව දෙවියන් වහන්සේ ස්වාමීන් කිසිම දරස් දෙයක් නැතුව නිවසක ස්වාමීන් ගඩොලක්වත් නැතුව ඉන්න අයට දෙවියන් වහන්සේ ලස්සන නිවසක් ස්වාමීන් පේජස් ගණනාවක් වත්තක් සමග ඔබ වහන්සේ දෙන්න ස්වාමීන් ආශිර්වාද කරන්න ස්වාමීන් වහන්සේ තුල ඉඳලා ඉල්ලන්නේ මොනියම් දෙනාටද ඔබ වහන්සේ ස්වාමීන් දෙනාට ආශිර්වාද කරනවා කියලා ඔබ වහන්සේගේ වචනේ සදාන වෙලා තියෙනවා මගේ ආදර දෙවි පියාණනි මේ වෙලාවේ යාක්ෂා කරනවා ස්වාමීන් ඔබ වහන්සේ ඔබට ආශිර්වාද කරන්න ස්වාමීන් ආශිර්වාද කරන්න ස්වර්ගයේ දෙවි පියාණන් වහන්සේ ඔබ වහන්සේ කවුරු හැරලා ඔබ වහන්සේ ඔබට ආශිර්වාද කරන්න කියලා මම යාක්ෂා කරනවා රිබා ශිකලවර අයිකලව රියන් දේරි විශ්කලවර හalleluya ප්‍රශංසා වේවා ස්වාමීන් ඔබට මහිමය වේවා දෙවියන් වහන්සේ ඔබට ගෞරව කරනවා ස්වාමීන් වහන්සේ බණේ දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ජීවනේ දෙවියන් වහන්සේ නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා රිබා ශිකලවර රියන් දේරි අයිකලව රියන් දේරි විශ්කලවර වල යේසුවේ නාමයෙන් බාධක මේ නිවාස වලට ඇත්තව බාධකේ උරුමේ ඇත්තව බාධකේ විපත්තලයන්ට ඕනේ කියලා මම ආශා කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ආමෙන්. ගොඩක් රැකියා සඳහා ඉල්ලුම් පත්‍ර දැම්මා වය ඒ වගේම ආර්ථික මාමත් කඩා බිඳලා ගියාය මැසේජ් කරලා තියෙනවා ඒ හැම කෙනෙක් වෙනුවෙන් මම ආශා කරනවා මේ වෙලාවේ ඔබ අහගෙන ඉන්නවා නම් ඔබට පුළුවන් ධන ගහලා නැත්නම් ඔබට ධන ගහන්න බැරි ස්ථානයක ඉන්නවා නම් ඔබ සිතින් හරි ආශා කරන්න ස්වාමීනි මේ මමයි මම රැකියාව ඉල්ලුම් පත්‍රය දැම්මේ මමයි අහවල් රැකියාව ඕනේ කියලා කිව්වේ මමයි ස්වාමීනි ආර්ථිකය කැඩලා තියෙන්නේ මගේ ස්වාමීනි නමුත් කම්මැලි කමන ගෙලෙත් වෙලා නිදාගෙන ඉඳලා උදේට නැගිටලා ආයෙ කැම ටික කාලා ආයෙ නිදාගෙන දවල්ට නැගිටලා ආයෙ කැම ටික කාලා ආයෙ නිදාගෙන ස්වාමීනි මට ආශිර්වාද කරන්න මගේ රැකියාවට ආශිර්වාද කරන්න මගේ ආර්ථික ආශිර්වාද කරන්න කියන මිනිස්සු ආශිර්වාද වෙන්නේ නැහැ ඔබ වෙහෙසෙනවා නම් ඔබ දෙවියන් වහන්සේට හොයන්න වෙහෙසෙනවා නම් ඔබ ස්වාමීන් වහන්සේ කියනවා මම ඔබගේ ඩාටේ වැඩේට මම නාටකසන් කරනවා ආශිර්වාද කරන්න යනවා කියලා මම ආශා කරනවා මේ වෙලාවේ ස්තෝබලවත් දෙවි පියාණනි ස්වාමීනි තමන් ජීවත් වෙන්න මාර්ගයක් නැතුව ස්වාමීනි නොයේ රැකියා බලාපොරොත්තු වෙලා ඉන්නව මේ දරුවෝ ගැන මම ආශා කරනවා මගේ දෙවියන් වහන්සේ නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔහුගේ හැකියාව තුළ ඔහුගේ බලාපොරොත්තු තුළ ඔහුගේ පළපුරුදු තුළ ස්වාමීනි ඔහුගේ රැකියාවට වහන්සේ ආශිර්වාද කරන්න අත්‍යවශ්‍යතාවයට ආශිර්වාද කරන්න උපකාර කරන්න ස්වාමීනි ඔහුගේ කැපවීම බලලා ස්වාමීන් වහන්සේට ආශිර්වාද කරන්න යාපත් දේ හොඳම දේ ස්වාමීන් වහන්සේ දෙන්න කියලා මම ආශා කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ඕ නිදාස්කම වන්තුරු කියලා මම ආශා කරනවා ආශිර්වාද කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. මම මේ වෙලාවේ යාචනා කරන්න යනවා රෝගීව ඉන්න හැම කෙනෙක් වෙනුවෙන් මම යාචනා කරන්න යනවා. ඒ වගේම ඔබ ඒ රෝගීව ඉන්න කෙනෙක් අහගෙන ඉන්නවා නම් මම ඔබගේ අතේ තියෙන ජලය තියෙනවා නම් ඒ ජලයට මම යාචනා කරන්න යනවා දිව්‍ය ඖෂධයක් ඇටියට ඔබ විශ්වාස කොට ඒ ජලය බොන කල්ලි ඔබට සුවය ලැබෙන්න කියලා. ඒ වගේම තෙල් ඔබගේ අතේ තියෙනවා නම් ඒ තෙල් අරගෙන ඔබගේ වේදනාව තියෙන තැන ඔබ ආලේප කරන කල්ලි ඔබගේ වේදනාව සම්පූර්ණයෙන්ම පහ වෙලා යන්න ඕනේ සුවය ලබන්න ඕනේ කියලා ඔබ විශ්වාසයෙන් තෙල් ඔබ අතේ තියාගෙන ඉන්නවනම් මම මේ වෙලාවේ ඔබගේ අතේ තියෙන ජලයට තෙල් වලට මම මේ වෙලාවේ යාචනා කරන්න යනවා යාචනා කරලා ඔබගේ රෝගයේ තියෙන ස්ථාන වලට ඒවා තෙල් ආලේප කරදී වතුර පොද්දී සුවය දෙන්න කියලා මම යාචනා කරන්න යනවා මේ වෙලාවේ ඔබට පුළුවන් ඔබ ඉන්න තැන ඉඳගෙන ඔබගේ වතුර එක තෙල් ටික දික් කරලා ස්වර්ගයට ඔබ ඔසවලා
ස්වාමීන් වහන්සේට කියන්නේ කල්වාරි ඒ ප්‍රේමය මතක තියාගෙන ඔබ ස්වාමීන් වහන්සේට කියන්න පුළුවන් ස්වාමීනි මේ කුරුසියේ ගැලුවා වූ ඒ රුධිරේ කරුණු කොටගෙන ස්වාමීනි මගේ අතේ තියෙනා වූ මේ ජලයට මේ තෙල් වලට ඔබ වහන්සේ ආශිර්වාද කරන්න කියලා මේ වෙලාවේ ඔබ ඒ ජලයේ තෙල් උස්සගෙන ඉන්න සුදු බලවත් දෙවි ඥානි ඔබ වහන්සේගේ හස්තයට ආදර චේසුනේ මේ ජලයේද මේ තෛලයේද බාර කළම මේ ආශා කරනවා ඔබ වහන්සේගේ ජීවනය සුවය ආලේපය ඔබ වහන්සේ මේ ජලය තුළට මේ තෙල් වලට ඔබ වහන්සේ නිදාස් කරන්න ස්වාමීනි යේසුනේ ඔබ වහන්සේ නිදාස් කරන්න කියලා මම ආරාධනා කරනවා නාසරේ යේසුස් වහන්සේගේ ඒ සුවය නිදාස් වේවා සර්වාංගයේ දින සියලුම රෝග මේ ජලය බොද්දී ඒ ස්වාමීනි යක්ෂයාගේ සියලුම දේවල් ඒ සියලුම රෝග වමනේ ඒ ටොයිලට් එකෙන් ගිහලා සම්පූර්ණ සුවය ලබන්ටෝනි කියලා මම ආශා කරනවා ස්වාමීනි තෙල් ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා මම ආශා කරනවා ස්වාමීනි මේ තෙල් අනාර්ගත කරන්න ස්වාමීනි වේදනාව රෝගය ස්වාමීනි තියෙන මේ තෙල් ආලේ බරපොන ස්වාමීනි රෝගය වේදනාව පහවල යන්ට ඔබ වහන්සේ තෙල් වලට වාසේ දෙවිලා අතකසන ආශිර්වාද කරන්න ජලයේද තෙල්ද ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන් මේ වෙලාවේ ඔබට පුළුවන් ඔබේ ආශා කරපු ජලය වොන්න තෙල් ආලේප කරන්න මම මේ වෙලාවේ ඔබගේ රෝගී වෙලේ ආශා කරනවා යම් කිසි කෙනෙක් රෝගී වෙලා ඉන්න කෙනෙක් ඔබට පුළුවන් ඒ තෙල් ආලේප කරන ගමන් ඉන්න වතුර බොන ගමන් ඉන්න ඒ වගේම ඔබගේ රෝගී තියෙන තැන අත තියාගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා අත තියාගෙන මේ වෙලාවේ ඔබ සිටින්න මම ආශා කරනවා සුදෝ බලවත් දෙවි පියාණනි ඔබ වහන්සේගේ හස්තයට ස්වාමිනී රෝගීන් බාර කළා මම ආශා කරනවා හිසේ රදය ස්වාමිනී ස්නායු රෝග ඇස්වල රෝග යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් පීනස් රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් පහවල යන්ටෝනේ කනේ තියෙන අමාරු කන්වල තියෙන දෝෂ ඇයෙන්නදී භාවයන් යේසුස් වහන්සේගේ නාමයෙන් පහවල යන්ටෝනේ ස්වාමිනී මුඛ පිළිකා දෙවියන් වහන්සේ මුඛයේ තියෙන රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් දැනස් මුඛයේ තියෙන සෙම රෝග පෙනහැල්වල තියෙන සෙම රෝග කොරෝනා රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් පහවල පලයලා යේසුස් වහන්සේගේ නාමයෙන් සුවය ගලාගෙන කියලා මම ආශා කරනවා ස්වාමිනී හදිපත් අමාරු ආර්ථ්‍රයිටිස් රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත්ලා පලය රෝමැටික් රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත්ලා පලය යේසුස් වහන්සේගේ නාමයෙන් පෙරහැර රෝග ස්වාමිනී හදවතේ රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත්ලා පලය කියලා මම ආශා කරනවා කොටුවල රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත්ලා පලය ආමාශය කියනවා අවලවල ගාසික් රෝග යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත්ලා රෝගීවතර පලය කියලා මම ආශා කරනවා ස්වාමිනී තුනගේ රෝග දැනස කොන්දේ අමාරු දෙවියන් වහන්සේ ඇපෙන්ඩිස් රෝග ස්වාමිනී හර්නියා රෝග බඩේ ගල් යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවතර පලයන් ජීවනියා රෝගය තොරස්වල රෝගය ඉවතර පලය යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවතර යේසුස් වහන්සේගේ නාමයෙන් ඉවතර පලය ඇවිදගන්න වැඩි කකුල් අත බය ඒවා වැඩ කරන්න කකුල් අත බය යේසුස් වහන්සේගේ නාමයෙන් මෙදලාවේ පණ ගැටෙන්න ඕන කියලා මම ආශා කරනවා ස්වාමීන් වහන්සේගේ හස්තයට බාර කරන ස්වාමීනි නිදාස් වෙන්න රෝගය යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්
नासरी यीशु वासी नामे देवदारे ले जाए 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 यीशु के ले जाए यीशु के ले जाए Kalvari Jesus ke le jaya Kalvari Jesus ke le jaya Jesus ke le jaya Jesus ke le jaya Kalvari Jesus ke le jaya Kalvari Jesus ke le jaya Roye tarne mein le jaya ले जाए रोगे ले जाए बंधन करना ले जाए यीशु के ले जाए यीशु के ले जाए कलवारी यीशु के ले जाए कलवारी यीशु के ले जाए
ස්වාමිනී යාචකල වතුර බිම්පු අය තෙල් ආලේප කරපු අය ස්වාමිනී සුවේ ඉල්ලපු අය ස්වාමිනී වහන්සේගේ හස්තේ බාර කරනවා අද අවස්සේ ස්වාමිනී නිමවලේ ප්‍රථමේ විදිල්ලක් වගේ ස්වාමිනී ඒ විදිලි ධාරාව ඔහුගේ ඉස්සේ නැතුළලා ස්වාමිනී දෙපතුල වලින් පිට වෙලා රෝගේ ඉපත්තර යටෝනි කියලා මේ ආඥා කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් ස්වයං නිදහස් වේවා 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 ස්වාමී ඔබ වහන්සේගේ හස්තයේ සියලු රෝගී විද්‍යාවය බාර කරනවා ඔබ වහන්සේ සුව කරා කියලා විශ්වාස කරනවා නාසරේ යේසුස් වහන්සේගේ නාමයෙන් සාරා ආමේන් ජේසු පිටයි පියාදර දේව දරුවනි අපි ඉතින් අද දවසේ ඔබ දන්නා හැමදාම දෙවියන් වහන්සේගේ වචනෙන් ප්‍රශ්න අහනවා දේවගතුමිය විසින්. ඉතින් අද දවසේ අපි ප්‍රශ්න අහන්නේ නැහැ. අද දවසේ සුවමෙහිත් අපි සම්බන්ධ කරලා මේ ආචාර කරන නිසා ස්වාමීන් වහන්සේට ස්තුති වේවා. ඉතින් ස්වාමීන් වහන්සේ තුළ ඔබ හැම කෙනෙක්ම අද දවසේ මේ ස්ථානෙට පැමිණලා සහභාගී වෙච්ච අයද ඒ වගේම අන්තර්ජාලය මගින් දෙවියන් වහන්සේගේ මෙහෙයට සම්බන්ධ වෙච්ච හැම කෙනෙක්ම දෙවියන් වහන්සේ ආශිර්වාද කරා කියලා විශ්වාස කරනවා. ස්වාමීනි ඔබ වහන්සේගේ හස්තයට දෙවියන් වහන්සේ මේ සියලුම දේවදරුවෝ බාර කළ යාචනා කරන ස්වාමීනි දින 93ක් ඔබ වහන්සේගේ පාමුල ගත කරන්න ඔබ වහන්සේ අපිට දවසේ දුන්න කරුණාව නිසා ස්තුති කරනවා. ස්වාමීනි හෙට දවසේ ස්වාමීනි ඔබ වහන්සේගේ උත්තරන වීමේ උත්සවය ස්වාමීනි මංගල්‍ය සමරන්න ඔබ වහන්සේ අපිට දුන්නා සුදුසුකම හැකියාව නිසා ඔබ වහන්සේට ස්තුති කරනවා. සියලු වහන්සේගේ හස්තයට බාර කරනවා කැප කරනවා. අපි වෙනින් දිවිදු අපේ ගැලවුම්කාරෝ නාසරේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් සාරයි. ආමේන්. පියාණන් වහන්සේගේ කරුණාව, පුත්‍රෝ යේසුස් වහන්සේගේ ප්‍රේමයත්, ශුද්ධාත්මයන් වහන්සේගේ සහභාගීකම මඟ පෙන්වීමත් ඔබ සියල්ල සමග මතු සදාටත් අප සමගද පවතිනසේක්වා. යන්න සාමයෙන් ප්‍රීතියෙන් සමාදානයෙන් ගොස් ජීවත් වෙන්න. ජේසු ඔබට ගොඩක් ආදරය කරනවා. ජේසු පිටයි